හරි ඉතින් හැමෝම සාදරින් පිළිගන්නවා ඉතිං ඔයකට මේ එද්දි තම්නෙල් එක දකින්න නැති එම නැත්තන් ඔය කට්ටිය සමහරට ෆෙස්බුක් එකේ එමනැත්තන් ටික්ටොක් එකේ මගේ වීඩියෝ දැකලා ආවෙන්න පුළුවන් ඉතිං මේක දන්න අපිමකක්ද කතා කරන්න යන්න කියලා අපි කතා කරන්නේ ඩොප් ෆෙක්් එමනත්තන් ඩොප්ල ආචරණය ගැන හරි ඉතිං ටික්ටොක් එකේ එමනත්තම් ෆෙස්බුක් එකේ ඒ වීඩියෝ එක බලලාප කටයන දන්නවා මං පොඩි වීඩියෝ කලිප්යක් දැම්ම මේ අර සයිරන් එකක් අපිට ඇහෙන එකක් දිහට එකන්නේ ඩොප්ලාචරණය ඇත්තරම අපිට ප්‍රායෝගික අදකින්න පුළුවන් අවස්ථාවක පොඩි වීඩියෝ කලිප්යක් දාලා තමයි මගේ වීඩියෝ එක කතා කරන්නේ ඉතින් YouTube එකෙන් මේක බලන්නවන කවහරි ඒ වීඩියෝ එක දැක්ක නැත්තං එක්ගෙන අයිඩිය ගන්න හැ ඉතිං ඩොප්ලාචරණය කියන්නේ මොකක්ද කියන එක ගැන පොඩි අයිඩිය එකක් ගන්න පොලිම මේ වීඩියක බල්ල ඉමු ඉතිං මේක බලන්න වගේම හොඳ අවධානෙන් අහන්ඩ හොඳ ෆෝකස් ඇදිල අහන්න අහදි තමයි එකට මේ ඩොප් ෆෙක්් එක හැත ඩොප්ලාචරන මෙම වෙනස තේරුග පුලුවන්ගෙන හරි පුලිම අපි එක හලම හරි දැ මේ විඩික ලේවේ හොඳට හන්ඩ බලන්නගේ හොඳට හන්ඩ හරි ඉතින් ඔකට වීඩිය කොඳ බලන්න ඇති වෙලෝගේ මහන් ඇති ඉතින් ඔකට වීඩියෝ එක පේනවා අර ගිනිනිවන රථ ඇත්තියෙන්නේ ගිනිනිවන රථය අපි පැත්තර එද්දි විඩිය කරන එක්කනගේ ෆෝන් එක තියෙන පැරින්න අරන්තියෙන්නේ ඒ පැත්තර එද්දී අපිට ඒ සයිරන් එක ශබ්දය ඇහෙන විදිර නෙමෙයි ඒ ෆ්‍රේම් එකෙන් ඒ වාහන ඉල්ලට ගියාට පස්සේ නැත්තන් ඒ වීඩියෝ කරන එක්කනාව පාස් කල්ල වාහන ගියාට පස්සේ ඒ සයිරන් එක සද්‍ය ඇහෙන්නේ එහන්න සද්දය පොඩ්ඩක් වෙනස් වෙලා ඇහෙන්නේ ඉතින් මේක ඔයකට්ටිය ප්‍රායෝගිකව අත්දකිනව ඇති අත්දකල ඇති විශේෂෙන් ලංකායන ඇම්බියුලන්ස් වලදී මේක අපිට ගොඩක් වෙලාවට ප්‍රායෝගිකව අත්දකින්න පුළුවන් වෙනවා මේ ඒ කියන්නේ මාත් සාමාන්‍යයෙන් පොඩිම කාලේ මම අවුරුදු 5 6 වගේ බඩ තිබ්බ ප්‍රශ්නයක් තමයි ඇම්බියුලන්ස් එකක් මෙහෙම එනවා දැන් මම හිතන්න මම නැවතලා ඉන්නේ ඇම්බියුලන්ස් එකක් මගේ පැත්තට එනවා ඒ එන ඇම්බියුලන්ස් එකේ සයිරන් එක මම අහන් ඉන්නවා ඊට පස්සේ මාව පහස් කළ ඇම්බියුලන්ස් එක ගියාට පස්සේ ඇහෙන සයිරන් එකේ ශබ්දේ අර එද්දී ඇහිච්ච සයිරන් එකේ ශබ්දයට වඩා වෙනස් පොඩි කාලේ බට්ට කාලෙ බට්ට කාලි කල්පනා කරනවා මේ සමහට මේ ඇබිලස්සගේ ්‍රයිවංකල් මාව පාස් කරදදි මක්කර බටනයක් කොබල සයිරන්න එක වෙනස් කරන්නති කියලා හරි පොඩි කාලි දන්නද වගේදවල් හිතෙනවා ඉතින් ඇතර මෙහ වෙන මේ වෙන්නේ ඉතිං මාත් එලලටට පස්සේ තමයි මට එකතු හලේ තිබ පස්සේ මට තේරුණ එක වෙන කියලා නමුත් එලලට ඇවිල්ල දෝල්නහා තරංග පාඩම කෑල්ල යටතේ ඩොප්ලාචරණය කියෙන ඉගෙනගත්තට පස්සේ තමයි ඇතර මටත් තේරුණේ මෙන්න මේ මට පොඩිකාල තිබ අවුල මෙන්න මේකට හේතු හරියට මොකක්ද කියලා ඉනිකට හේතුව මෙන මේ ඩොප්ලාචරණය කියන එක්කන හරි දැගෙන ඔයකට්ටියට අපි බලමු ඉතින් මම වීඩියෝ සිරිසයක් ගේන බලාපොරත්තුන ඩොප්ලාචරණය සම්බන්ධව මේ පලවෙනි වීඩියෝ දිර මේක දාන්න ති මේ වීඩියෝ එකෙන් ඔය කට්ටියට ඩොප්ලාචරණය කියන්නේ මොකක්ද ඩොප්ලාචරණය වෙන්න ඇයි ඩොප්ලාචරණය කියන එක්කන වෙන්න පුලාන් විවිධ ක්‍රම එල සිරිබස්ස යටත අප ඉගෙන ගන්න තියෙන ක්‍රම ඉට පස්සේ අවන්තිමයට පොඩි අන්තිමනකම් බලනම් මේක අන්තිමට මේක පොඩි ලස්සන ්‍රික්කයක් කියන රික්ක් මේ ඇතරම පේල බස්කට ඉගෙනගන්න දෙයක් අන්තිමේට ගට්ටට එක මේක සමීකරණය පාවිච්චි කරලා ඩොප්ලාචරණය ඕනම ඩොප්ලාචනය සිද්ධන තැනකට ඒක පාවිච්චි කරන්න මම කියා දෙනවා මෙමයි ඩොප්ලාචරණය මේ ඉගෙනගත්ත ළමයි මේක බලන ඇති ගොඩක් වෙලාට දස් විසි හය ඒරවෙල්ලමයි ඉ අදස් විසි හයට මේ වෙද්දී ගොඩක් පන්තිවල ගොඩක් ලාසෙසර දොන්න තරංගවල දැන් ආලෝකටස පටගෙන සමර වාලෝකව කරල තාපර ගිල්ල හෙම ඇති එමනැත්තං රිවිෂන් ළමයි ඒකන දස් විසි පහේලවල් කරලා එමත් කරලා විසි හතරේවල් කරලා ෆස්යිවර් සකන් ශයිසා තර්් ශෛලමයි මේක බලන්න වෙන්න පුළුවන් ඩොප්ලාචනක අයිඩියගත් තියන කට බලන්න පුළුවන් ඩොප්ලාචනක අයිඩියක කිසිම නැතිලම එක බලන්න වෙන්න පුළුවන් ඉතින් ඒ හැමෝට මේ බලන්න පුළුවන් කිසි අවුලක් නැහැ ඉතින් ඩොප්ලාචරණය කිව්වහම සමහට ඩොප්ලාචරණය කටය කෙන පුල මේ ඩොප්ලාචනය කියවනිකන් අර වහකදුරුවගේ සිීනයක් කිය ඩොප්ලාචනය කිවත්නික මූ නැබුල් වෙලා අපෝ සමීකරන හෙන්න බරගානත් තියෙනවා අරගෙදදි මෙහෙම වෙන්න මෙහම කොහම දක්චරකට මතතියාගන්න කියලා හෙන අවුලකින් ඉන්න කට ඇති ඉගරගන්න මුල් කාල මටත් ඇවරු තිබ හැබයි පොඩිලාගේ මට තේරුණ මේක එකමික සමීකරණයක මුළු ඩොප්ලාචරණය ගණන් දාහක් දුන්නොත් ඒ දාහමදට පාචිකනවන එකමික සමීකරණය කියලා තිඟන්න ඒක අන්තිමට කියාදෙන මේ ඩොප්ලාචරණය වටපිටාව අතපත ගාලි වැර කරලා හරි ඉතිං අපි පටන්ගමු මුලින්ම මොකද ඩොප්ලාචරණය කියන්නේ දැන්ව වීඩියකේ දැක්ක වගේ ඩොප්ලාචරණය කියන සංසිද්ධිය අපිට තේරෙනවා අපිට ඇහෙන හඬ ඒගැන්නේ වෙනස් වෙන මොකරිගත්තා මේ ඩොප්ලාචරණය තුර තියෙන කියලා හරිද
ඔව් ඇත්තටම මෙහෙම එකක් තමයි තියෙන්නේ. ඇත්තටම උතන අපිට වෙනස් වෙලා ඇහෙන්නේ නෙවෙයි ශබ්දේ යම්කිසි වෙනසක් දැනෙනවා. ඒ වෙනස් වෙන්නේ ඒ හඬේ එහෙම නැත්නම් ශබ්දේ සංඛ්‍යාතය. හරිද? ඔය සංඛ්‍යාතය වෙනස් වෙලා හින්දා තමයි අපිට ඒ කියන්නේ හිතන්නකෝ ඇම්බියුලන්ස් එකක් එනවා කියලා මම නැවතලා ඉන්නවා මගේ පැත්තට ඇම්බියුලන්ස් එකක් එනවා. ඒ මගේ පැත්තට ඇම්බියුලන්ස් එක එද්දි මගේ කනට ඇහෙන සංඛ්‍යාතයට වඩා මාව පාස් කරලා ගියාට පස්සේ මගේ කනට ඇහෙන සංඛ්‍යාතය වෙනස්. ඔන්න වෙනස තමයි අපිට කනට ඔය වෙනසක් ශබ්දයේ වෙනසක් විදිහට තේරෙන්නේ. ඇත්තටම ඔය සංඛ්‍යාතයේ සිද්ධ වෙන වෙනස. හරිද? ඔන්න එතකොට ඩොප්ලාචරණය කියන එක ඇත්තටම සිද්ධ වෙන්න නම් ලස්සන වැඩක් වෙන්න ඕන. ඒ තමයි ප්‍රභවයක් තියෙන්න ඕන. ප්‍රභවයක් කියන්නේ ශබ්ද ප්‍රභවයක්. අපි සාමාන්‍යයෙන් සෝස් එකක් කියන එකට සවුන්ඩ් සෝස් එකක් ඊට පස්සේ නිරීක්ෂකයෙක් ඉන්න ඕන. දැන් අර මම උදාහරණ ගන්න සංසිද්ධියේ නම් ප්‍රභවය තමයි ඇම්බියුලන්ස් එක නිරීක්ෂකයා මම. ඒ දෙන්න විතරක් තිබිලා මදි. ඒ දෙන්න අතර සාපේක්ෂ චරිතයක් තියෙන්න ඕන. හරිද? මේ ඩොප්ලාචරණය කියන පාඩම ගොඩක් අයට අවුල් වෙන්න එක හේතුවක් තමයි සාපේක්ෂ ප්‍රවේගය නැත්නම් සාපේක්ෂ චලිතය කියන යන්ත්‍රවිද්‍යාවට ඉගෙන ගන්න concept එක හරියට ඔලුවට වැටලා නැති එක. ඉතින් සාපේක්ෂ ප්‍රවේගයේ concept එක හරියට ඔලුවට වැටිලා නැත්නම් ඩොප්ලාචරණය කියන එක ඉගෙන ගන්න යද්දී පොඩි හිරවීම් වගේක් වෙන්න පුළුවන්. හරි? මොකද සාපේක්ෂ ප්‍රවේගය කියන concept එක මත තමයි අපි මේකේ ගණිත මේ සමීකරණ ටික දාලා ගණන් වලදී මේක පාවිච්චි කරන්නේ. ඒ හින්දා ඒ concept එක හොඳට ඔලුවේ තියෙන්න ඕන. හරිද? හරි. එතකොට සාපේක්ෂ චරිතය ගැන මම පොඩ්ඩක් මතක් කරලා ඉන්න. සාපේක්ෂ චරිතය කියන එක වෙන්න නම් අපි දෙන්නෙක් අතර සාපේක්ෂ චරිතයක් ගත්තොත් එහෙම ඒ දෙන්නයි සාපේක්ෂ චරිතය වෙන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. හරිද? හිතන්නකෝ මෙහෙම A කියලා එක්කෙනෙක් ඉන්නවා මේ වගේ. හරි? ඊට පස්සේ මේ හරිය වගේ B කියලා එක්කෙනෙක් ඉන්නවා. ඉතින් මේ දෙන්න අතර සාපේක්ෂ චරිතයක් වෙන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි A කියන එක නිශ්චලයි. A නිශ්චලයි. B කියන එකන චලනය වෙනවා වෙන්න පුළුවන්. B මේ පැත්තට චලනය වෙනවා වෙන්න පුළුවන්. B මේ පැත්තට චලනය වෙනවා වෙන්න පුළුවන්. ඔය කොයි දෙපැත්තට ගියත් මෙයාට සාපේක්ෂව මෙයාට ප්‍රවේගයක් තියෙනවා. මෙයාට සාපේක්ෂව මෙයාට චලිතයක් තියෙනවා. හරිද? එතකොට අනිත් විදිය තමයි මෙයා චලනය නොවි B කියන එකන චලනය නොවි B නිශ්චල විඳලා A කියන එකන මේ පැත්තට චලනය වෙනවා වෙන්න පුළුවන්. A කියන එකන මේ පැත්තට චලනය වෙනවා වෙන්න පුළුවන්. ඕක සාපේක්ෂ චරිත ආකාරයක්. B නිශ්චලයි. හැබැයි B ට සාපේක්ෂව A එක්ක අරයට යනම සාපේක්ෂ චරිත වෙනවා. මේ පැත්තට සාපේක්ෂ චරිත වෙනවා. එහෙම නැත්නම් මේ දෙන්නම හරි මේ දෙන්නටම චරිත තියෙන්න පුළුවන්. අපරාධ නැකුයි. මේ දෙන්නම චරිත තියෙන්න පුළුවන්. B මේ පැත්තට එද්දි A මේ පැත්තට එනවා වෙන්න පුළුවන්. B මේ පැත්තට එද්දි A මේ පැත්තට යනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ B මේ පැත්තට යද්දි A මේ පැත්තට එනවා වෙන්නත් පුළුවන්. B මේ පැත්තට යද්දි A මේ පැත්තට යනවා සෝරි මේ පැත්තට අපි ගත්තනේ. B කෙනෙක් කනා මේ පැත්තට යද්දි A මේ පැත්තට යනවා වෙන්න පුළුවන්. ඔය වගේ එතකොට දෙන්නම චලිත වෙන්න පුළුවන්. දෙන්නම චලිත වෙද්දි එක්කෙනෙක්ට අනිත් එක්කෙනා අතර සාපේක්ෂ ප්‍රවේගයක් පේන සාපේක්ෂ චරිතයක් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ සාපේක්ෂ චරිත දෙන්නෙක් අතර සාපේක්ෂ චරිත වෙන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. හරිද? එක්කෙනෙක් නිශ්චල විද්‍ය අනිත් එක්ක චලනය වෙනවා වෙන්න පුළුවන්. එක්කෙනෙක් නිශ්චල විද්‍ය අනිත් එක්කනා එක පැත්තට චලනය වෙනවා තව පැත්තට චලනය වෙනවා වෙන්න පුළුවන්. දෙන්නම චලනය වෙනවා වෙන්න පුළුවන්. ඔය වගේ සාපේක්ෂ චලිත ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් මේ එක් සාපේක්ෂ චලිතයේදී ඇත්තටම ඔය ඩොප්ලාචරණය කියන එක නම් මේවත් එක්ක අපි සම්බන්ධ කරලා තමයි කතා කරන්නේ. හරි? මෙතනින් එක්කෙනෙක් අපිට ගන්න පුළුවන් නේ. සෝස් එක එහෙම නැත්නම් ප්‍රභවය කියලා ධ්වනි ප්‍රභවය ධ්වනිය නිකුත් කරන එක්කන අනිත් එක්කන ඔබ්සර්වර් එහෙම නැත්නම් නිරීක්ෂකයා විදිහට ගත්තොත් එහෙම මෙන්න මේ චලිතාකාර එක එකේදී ඇත්තටම නිරීක්ෂකයාට ඇහෙන සංඛ්‍යාතය ප්‍රභවයෙන් නිකුත් කරන සත්‍ය සංඛ්‍යාතයට වඩා වෙනස් වෙලා ඇහෙන්නේ. හරිද? ඉතින් ඔන්න ඔය කතන්දරයක් තමයි ලස්සන කතාවක් ඩොප්ලාචරණය කියන්නේ. අපි දැන් ඩොප්ලාචරණය කියන එකනට යමු. හරි. හරි. දැන් සාපේක්ෂ චරිතය ගැන යම්කිසි පොඩි අයිඩියා එකක් මම දුන්නා දෙන්නෙක් අතර. ඒතකොට අපිට ඇත්තටම මෙතන දෙන්නෙක් නෙමෙයි සාපේක්ෂ චරිතය කියන එක කරා දෙන්න තුන් දෙනා ඕන ප්‍රමාණයක් අතර සාපේක්ෂ චරිතය වෙන්න පුළුවන්. හැබැයි අපි මෙතන ඩොප්ලාචරණය යටතේ කතා කරන්නේ දෙන්නෙක් අතර සිද්ධ වෙන සාපේක්ෂ චරිතයක් යටතේ සිද්ධ වෙන දෙයක් සරලව කිව්වොත් එහෙම. ඉතින් අපේ දෙන්න තමයි එක්කෙනෙක් කවුද නිරීක්ෂණය කරන එකන. හරි? අපි යාට ඔබ්සර්වර් කියන හින්දා අපි ආව O කියලා සාමාන්‍යයෙන් දා ගන්නවා. අනිත් එක්කම තමයි ධ්වනි ප්‍රභවය. හරි? ධ්වනි ප්‍රභවය නිසා නිකන් ස්පීකර් එකක් ගෙනින් ඉන්නම්කෝ. ධ්වනි ප්‍රභවය එයා අපි සෝස් එක S කියලා දා ගන්නවා. හරි. එතකොට ඩොප්ලාචරණය කියන එකන ඇත්තටම වෙන්නේ ඇයි කියලා අපි කතා බලමු මුලින්ම. දැන් ඩොප්ලාචරණය කියන එක කියලා තේරුම් ගත්තා. ඒක ඩොප්ලාචරණය නිකන් අර්ථකථනය කරන්න ගියොත් එහෙම ඩොප්ලාචරණය කියන්නේ නිකන් අපි අර ඒක අර්ධයක්ම ලියන්න වගේ කිව්වොත් මේ දවල් ළමයි අපි පොතක ලියනවා වගේ කියනවා නම් හරි ලස්සන වචනෙන් කියනවා නම් ඇත්තටම
දැන් ඔයාලට අයිඩියා එක තියෙනවා ඩොප්ලාචරණය කියන්නේ ධ්වනි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර සාපේක්ෂ චලිතයක් ඇති විට. හරි මොකද්ද? ධ්වනි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක්. ධ්වනි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර සාපේක්ෂ චලිතයක් ඇති විට ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය අපි තමයි F නෝට් කියලා. ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය F නෝට් කියලා හිතමු. හරි. F නෝට් එයාව නිරීක්ෂකයාට වෙනස් වී ඇසීම. හරි. ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය F නෝට් නිරීක්ෂකයාට එයාව ඇහෙන්නේ අපි හිතමු නිරීක්ෂකයාට ඇහෙන එක F ඩෑෂ් කියලා. ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය නිරීක්ෂකයාට වෙනස් වී ඇසීමේ සංසිද්ධිය. ඔන්න ඕකට තමයි අපි ඩොප්ලාචරණය කියලා කියන්නේ. ලියන භාෂාවෙන් හරි කිව්වොත් අන්න ඒව තමයි එන්නේ. මොකද්ද? අපි ආයෙත් පාරක් මම කියන්නම්. ධ්වනි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර ධ්වනි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර සාපේක්ෂ චලිතයක් ඇති විට ප්‍රභවයෙන් නිකුත් කරන සත්‍ය සංඛ්‍යාතය නැත්නම් ප්‍රභවයෙන් නිකුත් කරන සංඛ්‍යාතය නිරීක්ෂකයාට වෙනස් වී ඇසීමේ සංසිද්ධිය තමයි අපි කියන්නේ ඩොප්ලාචරණය කියලා. හරි. ලියා ගන්න ඕනේ නැහැ. ඉතින් මෙතන මේ මම මේ අපි සම්පූර්ණ පාඩමක් කරනවා වගේ නෙමෙයි කරන්නේ. අපි මොකද ඩොප්ලාචරණය කියන එක මූලික කන්සෙප්ට් එක ඔලුවට දාන්න යන්නේ. හරි. එහෙනම් ඔන්න බලමු ඩොප්ලාචරණය වෙන්නේ ඇයි කියලා. හරිද? දැන් ඔය කියන විදිහට මෙතනින් අපි නිකුත් කරන සංඛ්‍යාතය මේ දෙන අතර සාපේක්ෂ චලිතයක් තියෙන වෙලාවේ. හරි. මේ දෙන අතර සාපේක්ෂ චලිතයක් තියෙන වෙලාවේ මෙයාගෙන් නිකුත් කරන ඔරිජිනල් සංඛ්‍යාතය අපි F නෝට් කියලා දාගෙන තියෙන එයාට සත්‍ය සංඛ්‍යාතය එයා මෙතෙන්ට එද්දී වෙනස් වෙලා එනවා. සත්‍ය සංඛ්‍යාතය F නෝට් F ඩෑෂ් වගේ වෙනත් මොකක් හරි සංඛ්‍යාතයක් තමයි එන්නේ. අඩු වෙනවා වෙන්න පුළුවන්, වැඩි වෙනවා වෙන්න පුළුවන්. හරිද? ඒක එක එක සංසිද්ධියට එක එක සාපේක්ෂ චලිත ආකාරයට ඇත්තට මේක අඩුද වෙන්නේ වැඩිද වෙන්නේ කියලා වෙනස් වෙනවා. ඒක ඇත්තටම එහෙමයි. මේක හරියට මොළුවට ගියාට පස්සේ අපිට මෙහෙම කරද්දී අඩුද වෙන්නේ වැඩිද වෙන්නේ කියලා කියන්න පුළුවන්. තාම මූලික මට්ටමින් පටන් ගෙන අපි හිමින් මේ පරිබෙල නැගගෙන යනවා. හරි. වෙනස් වෙලා එනවා. හරි. මේක ඇයි අපි බලමු ඩොප්ලාචරණය කියන්නේ මොකද්ද කියලා දැන් බලමු. අපි බලමු ඩොප්ලාචරණය වෙන්නේ ඇයි කියලා. අපි ඕන දෙයක් ඉගෙන ගද්දී ඒක වෙන්නේ ඇයි කියලා තේරුම් ගන්න ඉගෙන ගන්න ඕනේ. මේක පට්ට ලේසි අපිට ඉස්සරහට තේරුම් ගන්නවට වඩා ඒක අවබෝධ කරගන්න. කටපාඩම කරගන්නවට වඩා ෆිසික්ස් සිලබස් එකේදී දේවල් අපි අවබෝධ කරගන්න ඕනේ. ඉතින් ඒකට ලේසි මේක වෙන්නේ කොහොමද කියන එක තේරුම් ගත්තොත්. හරි. මේක වෙන්නේ සංඛ්‍යාතයනේ. අපි සංඛ්‍යාතයත් එක්ක මෙන්න මේ සමීකරණය දන්නවා. මොකද්ද? v සමානයි f ලැම්ඩා. ඕකෙන් මම f උත්තර ගත්තොත් v යට ලැම්ඩා. v බෙදීම ලැම්ඩා. එහෙනම් මේ සංඛ්‍යාතය කියන එක නම් වෙනස් වෙන්න පුළුවන්. එක්කෝ v වෙනස් වුණොත්, ඒ කියන්නේ මෙතන තිබ්බ මෙතෙන්දී අපි හිතමු මෙතෙන්දි තියෙන ප්‍රවේගය සහ මෙතෙන්දි තියෙන තරංග ආයාමයේ තියෙන්නේ. එයාලා මෙතෙන්ට එද්දි වෙනස් වුණොත්, එක්ක ප්‍රවේගය වෙනස් වුණොත්, එක්ක සංඛ්‍යාතය වෙනස් වුණොත්, එහෙම නැත්නම් ප්‍රවේගය වෙනස් වුණොත් මේ දෙන්නම වෙනස් වුණොත්, ඔය දෙකම වෙනස් වුණොත් මේක වෙනස් වෙන්න පුළුවන්. v විතරක් වෙනස් වුණත් මෙයා නියතව තිබ්බත් v විතරක් වෙනස් වුණොත් ඒත් f වෙනස් වෙනවා. v නියතව තිබිලා ලැම්ඩා වෙනස් වුණොත් ඒත් f වෙනස් වෙනවා. නැත්නම් දෙකම වෙනස් වුණත් වෙනස් වෙනවා. හරිද? ඔන්න ඕක. ඇත්තටම මෙන්න මේ මෙතෙන්ට එද්දී මෙයාගෙන් නිකුත් කරන ධ්වනි තරංගය එහෙම නැත්නම් ධ්වනිය මෙතෙන්ට එද්දී මෙතනින් නිකුත් කරපු ප්‍රවේගය සහ මෙතනින් නිකුත් කරපු තරංග ආයාමයට වඩා වෙනස් වෙලා මෙතෙන්ට ආවොත් එහෙම ඉතින් සංඛ්‍යාතයත් වෙනස් එකක් විදිහට තමයි ඇහෙන්නේ. හරිද? මෙන්න මේක නිසා තමයි ඇත්තටම සිද්ධ වෙන්නේ. මොකද්ද? ඩොප්ලාචරණය වෙන්න හේතුව තමයි අපි ප්‍රභවයෙන් නිකුත් කරන ධ්වනි තරංගයේ වේගය හරි එහෙම නැත්නම් තරංග ආයාමය හරි මෙන්න මෙතෙන්ට එද්දි වෙනස් වෙනවා නම් මොකද වෙන්නේ? මෙතෙන්ට ඇහෙන එක අනිවාර්යෙන් කලින් එක්කනට වෙනස් වෙලා තියෙන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය සිද්ධිය නිසා තමයි ඩොප්ලාචරණය කියන එක නා වෙන්නේ අතට. හරි. හරි. මම හිතනවා ඩොප්ලාචරණය කියන එක නා වෙන්නේ ඇයි කියලා දැන් අයිඩියා එක යන්න ඇති. හරිද? කෙනෙක්ට ඕන නම් මේක අපි හිතමු මුලින්ම ඉගෙන ගන්න කෙනෙක් නම් ඇත්තට මම අර තියරි පන්තියක වගේ තියරි මෙන්න මේකයි කියලා ලියන්න දෙන්නේ නැහැ. මම කියන භාෂාවෙන් කියන් යනවා. අයිඩියා එක ඔලුවට දානවා. ඔයකට පුළුවන් ඕන වීඩියෝ එක පෝස්ට් කරලා ඒක ඔයාලගේ භාෂාවෙන් ලියන්න. හැබැයි ලියලා ඩබල් චෙක් කරන්න මම මේ කියන එකමද ඔයා ලිව්වේ කියලා පොතේ. මොකද මම වාක්‍යයක් කටින් දෙන්නේ නැහැ නේ. සමහරවිට ඔයා මතක් කරන් ලියද්දි ඔයාලට වැරදින්න පුළුවන්. ඒ හින්දා කරුණා කරලා අනිවාර්යෙන් මම එලියල ඉවර වෙලා ඩබල් චෙක් කරන්න නැත්තම් ඊට පස්සේ මට තමයි බනින්නේ. අර ඉගන්නුවේ මෙහෙමනේ කියලා. හරිද? හරි. ඒ මම දන්නවා ඔය කට්ටිය එහෙම කරන්නේ නැහැ. මට බනින්නේ නැහැ. ඒ වුණාට අනිවාර්යෙන් ඩබල් චෙක් කරන එක ඩබල් තුන් පාරක් හරි කමන්නේ නැහැ. ඒක චෙක් කරන්න ඔය ඇඩියන එක හරියට ලියාගත්තද කියලා. හරි. මම මේක සරලව අවක් කියන්නේ ඕවරෝල් අයිඩියා එක තමයි මේ ඔලුවට දාන්නේ. හැබැයි මම පස්සේ ගණන් හදනවා.
පාස් පේපර්ස් ගණන් හදනවා ඒසේ ගණන් MCU ගණන් හදනවා වීඩියෝ සීරීස් එකේ ඊළඟ වීඩියෝස් විදිහට එක දාන්නම් අද විතර කතා කරන්නේ මොකද්ද මොන මූලික කන්සෙප්ට් එක කියලා ඩොප්ලාචරණේ හරි එතන මෙන්න මේ හේතු නිසා තමයි මේ කතන්දරේ සිද්ධ වෙන්නේ හරිද මෙන්න මේ හේතු නිසා තමයි මේ කතන්දරේ සිද්ධ වෙන්නේ මොකද්ද ප්‍රභවයෙන් නිකුත් කරන ධ්වනි තරංගයේ ප්‍රවේගය හරි එහෙම නැත්නම් ධ්වනි තරංගයේ තරංග ආයාමය හරි නිරීක්ෂකයා ගාවට ඉදි වෙනස් වෙනවා නම් අනිවාර්යයෙන් සංඛ්‍යාතයක් වෙනස් වෙනවා ප්‍රභවයේ තිබ්බ එකට වඩා හරිද එතකොට මේක ඇත්තටම ඊට පස්සේ මම කිව්වා ලැම්ඩා නියතව තිබිලා තරංග ආයාමය නියතව තිබිලා ප්‍රවේගය වෙනස් වෙන අවස්ථාවක් එන්න පුළුවන් එහෙම නැත්නම් ප්‍රවේගය නියතව තිබිලා ලැම්ඩා තරංග ආයාමය වෙනස් වෙන අවස්ථාවක් එන්න පුළුවන් එහෙම නැත්නම් මේ දෙකම එකපාර වෙනස් වෙන අවස්ථාවක් එන්න පුළුවන් අපි මේ අවස්ථා තුනක් අරගෙන අපි සමීකරණ ගොඩනගමු කොහොමද මේක වෙන්නේ කියලා. මම කියවා අන්තිමේට දෙනවා මේ ඔක්කොටම හරියන තනි සමීකරණයක් කියලා. ඒකට එන්න කලින් පොඩ්ඩක් අර එක පාට මෙතෙන්ට යන්න කලින් අපි වටේ පිට අවබෝධය තියෙන්න ඕන මේ මොකද්ද වෙන්නේ කියලා. හරිද? හරි. මම ගන්නම් මෙහෙම අවස්ථාවක්. හරිද? මුලින්ම මම ගන්නම් මේ ටික මෙහෙම තියමු. හරි. මම මුලින්ම ගන්නම් මෙහෙම අවස්ථාවක්. ඒක තමයි පළවෙනි අවස්ථාව මම ගන්නම් පළවෙනි විදියට එක ප්‍රභවය නිශ්චලයි නිරීක්ෂකයා UO කියලා ප්‍රවේගයක් අපි ගමු ඔබ්සර්වර් කියන්නේ UO කියලා ප්‍රවේගයකින් UO ප්‍රවේගයෙන් ප්‍රභවය දෙසට හරි ප්‍රභවය නිශ්චලයි නිරීක්ෂකයා UO කියලා ප්‍රවේගයකින් ප්‍රභවය දෙසට යන අවස්ථාවක් ගමු හරිද ඒ කියන්නේ මෙන්න මේ වගේ හරි ප්‍රභවය මේ විදිහට තියෙනවා හරිද අපි හිතමු නිරීක්ෂකයා මෙතන ඉන්නවා නිරීක්ෂකයා ප්‍රභවය දෙසට UO හරි ඔබ්සර්වර්ගේ ප්‍රවේගය කියලා ගන්නවා UO කියලා ගත්තා UO කියලා ප්‍රවේගයකින් නිරීක්ෂකයා ප්‍රභවය දෙසට යන අවස්ථාවක් ගමු හරිද මෙයාට අපි ගමුකෝ මෙයාගේ එක්කන US කියලා එයා බිඳුවයි මේ වෙලාවේ කියන්නේ මෙයාට ප්‍රවේගයක් තියෙනවා නම් එයා US කියලා අපි ගත්තොත් මේ වෙලාවේ එයා බිඳුවයි හරි දැන් ලස්සනම කතන්දරේ බලන්න හරි මම හිතනවා මේක පැහැදිලි කියලා හරි දැන් අපි බලමු මේකේ ලස්සනම කතාව ඒ කියන්නේ අපි කතන්දරයට යමු හරිද හරි දැන් මොකද වෙන්නේ මං ගත්තොත් එහෙම මෙයා මේ වෙලාවේ ශබ්ද තරංගයක් නිකුත් කරනවා ධ්වනි තරංගයක් නිකුත් කරනවා එයා F නෝට් කියලා එක නිකුත් කරන්නේ හරිද එයා දැන් අපි දන්න මේ වාතයේ ඉන්නේ මේ වාතයේ ඉන්නේ ඒතර වාතයේ ධ්වනි ප්‍රවේගයෙන් ගමන් කරන අපි වාතයේ ධ්වනි ප්‍රවේගය මේ වෙලාවේ v කියලා ගමු හරිද වාතයේ ධ්වනි ප්‍රවේගයෙන් එයා ගමන් කරන්න පටන් ගන්නවා එතකොට ඒ වෙලාවේ එයාගේ තරංග ආයාමයේ ලැම්ඩා නෝට් කියලා ගමු හරිනේ පැහැදිලිනේ ප්‍රභවය F නෝට් කියලා ධ්වනි තරංගයක් නිකුත් කරනවා ඒ ධ්වනි තරංගයේ ප්‍රවේගය වාතයේ ධ්වනි ප්‍රවේගය v එතකොට එයාගේ තරංග ආයාමයේ ලැම්ඩා නෝට් හරි දැන් මෙයා මේ පැත්තට එනවා හරිද මම මේ කතා කරන්නේ ඇත්තටම මෙන්න මේ සමීකරණය මෙන්න මේ කතාවේදී මම කිව්වා මෙතන වෙනස් වෙන්න පුළුවන් දෙන්නෙක් ඉන්නවා v ලැම්ඩා එතකොට මේ v විතරක් වෙනස් වෙන්න පුළුවන් කිව්වා ලැම්ඩා විතරක් වෙනස් වෙන්න පුළුවන් කිව්වා එහෙම නැත්නම් v ලැම්ඩා දෙක වෙනස් වෙන්න පුළුවන් කිව්වා මම මේ ඇත්තටම දැන් මේ කතා කරන්න යන්නේ මෙන්න මේ v කියන එකනා විතරක් වෙනස් වෙන අවස්ථාවක් මෙන්න මේ v කියන එකනා විතරක් වෙනස් වෙන අවස්ථාවක් මම කතා කරන්න යන්නේ හරිද හරි මේ අවස්ථාව ඇත්තට මේකක් තමයි වෙන්නේ බලමු අයි මම එහෙම කිව්වේ කියලා හරි දැන් බලන්න දැන් මෙයා නිකුත් කරන මෙහෙම කෙනෙක් ඒ ධ්වනි තරංගය මෙයා ළඟට එනවා හරි දැන් හැබැයි කතන්දරේ තමයි සාපේක්ෂ චලිතය ගැන කතා කරන්නේ බලන්න මෙතන අපි දැන් චලනය වෙන දෙන්නෙක් ඉන්නවා ඇත්තටම කෙනෙක් තමයි ධ්වනි තරංගය මේ පැත්තට v කියලා ප්‍රවේගයෙන් එනවා ඒ වගේම නිරීක්ෂකයා UO කියලා ප්‍රවේගයකින් අර පැත්තට යනවා ධ්වනි තරංගය v කියලා ප්‍රවේගයකින් මෙහාට එනවා නිරීක්ෂකයා UO කියලා ප්‍රවේගයකින් මේ පැත්තට යනවා හරිද එහෙනම් සාපේක්ෂ චලිතයක් තියෙනවා කවුරු අතරද ධ්වනි තරංගයයි නිරීක්ෂකයයි අතර දැන් සාපේක්ෂ මං කියව සාපේක්ෂ ප්‍රවේගය ගැන අයිඩියා එක නැත්තම් මේක ටිකක් අමාරු කරනවා කියලා මොකද මේ එහෙමනම් ඔය කට්ටිය ඇත්තටම බැරි ජොප්ලාචරණය නෙමෙයි බැරි වෙලා තියෙන ඉගෙන ගත්තට සාපේක්ෂ චලිතය මම මේ ඊළඟට කියන්න යන එක ඔයා දන්නේ නැත්තම් ඔයාට බැරි ඇත්තටම සාපේක්ෂ ප්‍රවේගයේ සාපේක්ෂ චලිතය
එහින්ද ඩොප්ලාචනය බලන්න කලින් සාපේක්ෂ චරිතය ටිකක් අයිඩියයක රුවට දාගෙන හරියට එන්ඩ වෙනවා අපහු මෙතෙන්ට මන්න ඊට කියනෙක වැඩ තේරෙනවා නම් යට සාපේක්ෂ චරිතයක අයිඩියක තියෙනවා එනම් මේ වීඩියෝ බලපුවම ඩොප්ලාචනය කියනක නතිගෙනවා හරි එහෙනම් මේ පැත්තට වී කියලා එනවනම් ධ්වනිය මේ පැත්තට යූ නෝට් කියලා ප්‍රවේගයෙන් යනවනම් නිරීක්ෂකයාට දැනෙන ධ්වනියේ ප්‍රවේගය එමත නිරීක්ෂකයාට සාපේක්ෂව යාට ධ්වනිය ප්‍රවේගය එනවා කියලා දැනන්නේ වීගෙන් නෙමෙයි වී ධන යූ නෝට්ගෙන් හරිද වී ධන යූ නෝට්ගෙන් මං කිව්වේ මෙන්න මේ කිව්ව කතාව ඔයාලට අයිඩියා ගලුවට කියන්නේ නැත්තම් ඔයාලට ඇත්තටම සාපේක්ෂ ප්‍රවේගය ගැන හොඳ අයිඩියා එකක් අරන් එන්න වෙනවා හරිද මොකද අපි දන්නවා අපි සරලව දන්නවා මම නිකන් කියන්නම් සාපේක්ෂ ප්‍රවේගය අපි කතා කරනවා මේ වගේ මුහුණට මුහුණලා හරි නැත්නම් මුහුණට මුහුණලා කියන්නේ මේ දෙන්න ගමන් කරන විරුද්ධ දිශාවට මෙයා ගමන් කරන මේ දිශාවට මෙයා ගමන් කරන මේ දිශාවට විරුද්ධ දිශාවට ගමන් කරනවා හිතන්න මෙයා VA මෙයා VB කියලා විරුද්ධ දිශාවට ගමන් කරනවා නම් සාපේක්ෂ ප්‍රවේගයේදී අපි සාපේක්ෂ ප්‍රවේගයේ කන්සෙප්ට් එකේදී ගන්න එක දෙයක් තමයි අපි මෙයා A වස්තුව මෙයා B වස්තුව නම් Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය හොයනවා නම් අපි කරන්නේ A කියන එකනම බිඳුවක් කරගන්න. A කියන එකනම බිඳුවක් කරගන්න අපිට VA මේ පැත්තට දෙන්න. මොකද මෙයාට මේ පැත්තට VA තියෙනවා නම් මේ පැත්තට VA දෙන්න. මේ පද තියෙන අනිත් එක්කනට මේ පැත්තට VA දෙන්න වෙනවා. එතකොට බලන්න Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය එන්නේ දැන් බලන්න එයාගේ ඔරිජිනල් තිබ්බ VB ට අමතරව VA කියලා එකකුත් වෙනවා. ඒතර ඔතනින් අපි කියනවා මොකද්ද? ප්‍රතිවිරුද්ධ අතර ගමන් කරන දෙන්නෙක් නම් එයාලගේ සාපේක්ෂ ප්‍රවේගය දැනෙන්නේ එයාලගේ එකිනෙක එයාලගේ තියෙන ප්‍රවේග දෙකේ එකතුවක් විදිහට. මම ඔන්න සාපේක්ෂ ප්‍රවේගය පොඩ්ඩක් මතක් කරා. ඒක අයිඩියා එක මොකද ඩොප්ලාචරණයට ඒ අයිඩියා එක නැතුව යන්න බෑ. සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ ලොකු කතන්දරයක්. ඒ කතන්දරය ඔක්කොම මතක් කරන්න බෑ මට මෙතන. මෙන්න මේ අයිඩියා එක තියෙන්න ඕන. මම නිකන් මේකට ඕන හින්දා ඒක මතක් කරා. හරිද? මොකද්ද එතෙන්ද කියන්නේ? අපි සාපේක්ෂ ප්‍රවේගයේදී කතා කරනවා මෙහෙම මුහුණට මුහුණලා හරි එහෙම නැත්නම් විරුද්ධ අතර ගමන් කරනවා නම් චරිතයන් දෙකේ දිශාවන් දෙක විරුද්ධයි නම් එක්කෙනාට සාපේක්ෂව අනිත් එක්කෙනාගේ ප්‍රවේගය දැනෙන්නේ නැත්නම් එක්කෙනාට සාපේක්ෂව අනිත් එක්කෙනාගේ ප්‍රවේගය ඒ දෙන්නගේ ප්‍රවේග වෙන වෙනම එකතු කරපුවාම ඒ එනාගේට සමානයි කියලා අපි ගන්නවා. හරිද? ඔන්න ඒක පොඩ්ඩක් මතක් කරා සාපේක්ෂ ප්‍රවේගයේ මතකම නැති කෙනෙක් හිටියොත් එහෙම ඒක මට ඇත්තටම ඩොප්ලාචරණයට නෙමෙයි අදාළ වෙන්නේ ඒක සාපේක්ෂ ප්‍රවේගය. හරි එහෙනම් මෙතෙන් දැන් අපි දන්නවා මේ පැත්තට ධ්වනි තරංගය කවුද? ප්‍රභවය නෙමෙයි ධ්වනි තරංගය මේ පැත්තට V ප්‍රවේගයෙන් එනවා නිරීක්ෂකයා මේ පැත්තට U නෝට් ප්‍රවේගයෙන් යනවා ඒ හින්දා නිරීක්ෂකයාට සාපේක්ෂව ධ්වනිය එනවා වගේ දැනෙන්නේ V ධන U නෝට් ප්‍රවේගයෙන්. ඔන්න එහෙනම් කවුද? V වෙනස් වුණා. හරි. V වෙනස් වෙනවා නම් අනිවාර්යෙන් මෙතෙන්ද දැනෙන සංඛ්‍යාත වෙනස් වෙන්න ඕන. හැබැයි මෙතෙන්දී ලැම්ඩා නෝට් මුකුත් වෙන්නේ නැහැ. හරි. ලැම්ඩා නෝට් විදිහටම ඉන්නවා. හරිද? හරි. එහෙනම් මම දැන් පොඩි වැඩක් කරනවා. මම මෙතනින් මෙතෙන්ට මම දාගන්නවා v සමාන f ලැම්ඩා සමීකරණය දාගෙන මම ලැම්ඩා නෝට් උත්තු කරගන්නවා. v සමානයි f නෝට් ලැම්ඩා නෝට් මට මේ කියනවා ලැම්ඩා නෝට් සමානයි කියලා. v යට f නෝට් කියලා. පේනව නේද නේද? ලැම්ඩා නෝට් සමානයි v යට f නෝට් කියලා එනවා. හරි. ඊට පස්සේ මෙතෙන්වත් මම ඒකම කරන්නම්. හරි මෙතෙන්වත් මම v සමාන f ලැම්ඩා දාගන්නවා. හරිද? දොර මෙතෙන්ට මං වී සමාන f ලැම්ඩා දාගත්තොත් එහෙම මම ඒක පොඩ්ඩක් උඩිල්ල යන්න මට මේ පැත්තට යනවා. හරි. මම දැන් මෙන්න මෙතෙන්ට මෙන්න මේ මෙයාට නිරීක්ෂකයාට මම දාගන්නවා v සමානයි f ලැම්ඩා. v සමානයි f ලැම්ඩා නිරීක්ෂකයාට දාගත්තොත් එහෙම නිරීක්ෂකයාට මේ වෙලාවේ දැනෙන ප්‍රවේගය v නෙමේ v ධන u නෝට්. v ධන u නෝට් සමානයි එයාට දැනෙන්නේ f ඩෑෂ් මේ වෙලාවේ මොකද එයාට දැන් f ඩෑෂ් වම දැනෙන්නේ හරිද ලැම්ඩා වෙනස් වෙන්නේ නැහැ එයා ලැම්ඩා නෝට්මයි ලැම්ඩා නෝට් හරි මම මේකෙන් f ඩෑෂ් උක්ත කරගන්නවා කියලා f ඩෑෂ් සමානයි v ධන u නෝට් යට ලැම්ඩා නෝට් එකකින් එන f ඩෑෂ් සමානයි v ධන u නෝට් යට ලැම්ඩා නෝට් වෙනකොට මම මෙන්න මෙතනින් ආවෙක්කන ආදේශ කරගන්නවා හරි ලැම්ඩා නෝට් වෙනකොට මම මෙන්න මෙතනින් ආපෙක්කනාව ආදේශ කරගන්නවා හරිද එයාව ආදේශ කරගන්න මම කරගන්නවා එයාව ආදේශ කරගත්තොත් මට එනවා v යට f නෝට් කියලා අවසානයේ හින්දා මෙන්න මේ සිද්ධියට අදාළව
නිරීක්ෂකයාට වෙනස් වෙලා ඇහෙන සංඛ්‍යාතයේ ෆ්ලෑෂ් කියන එක නම් මෙන්න මේ සමීකරණයෙන් එනවා. v වතාවක් මේ f0 උඩ ගියපුවාම f0 කියලා එනවා. හරිද? දැන් මෙහෙමයි ඩොප්ලාචරණය ඉගෙනගෙන තියෙන ළමයෙක් නම් ඒ ළමයාට මේක කටපාඩමේ තියන් ඉන්නවා නම් එයාට මතක ඇති. හැබැයි කටපාඩම් කියන එක ලේසි කතන්දරයක් නෙවෙයි. හරිද? ඕක මතක ඇති. ඕක සාමාන්‍යයෙන් මතක ඇති. හරිද? හරි. කමක් නැහැ. දැන් අපි බලමු තව සිද්ධියක්. මොන වගේ සිද්ධියක්ද බලන්න. හරි. දැන් මම මේ බැලුවේ දැන් මම හිතලා මේක තේරෙන්නේ නැති කියලා. දැන් මම මේ බැලුවේ ලැම්ඩා වෙනස් නොවි v වෙනස් වෙන එකනේ. බලන්නකො මේ මෙතෙන්දී ලැම්ඩා නෝට් ඒ විදිහටම තියෙනවා. හරි. ලැම්ඩා නෝට් ඒ විදිහටම තියෙනවා. එයා ප්‍රශ්නයක් නැහැ. හැබැයි v වෙනස් වුණා. හරිද? මෙතන තිබ්බ එකට වඩා මෙතෙන් දැනෙන ප්‍රවේගය නැත්තම් ඒ ධ්වනිය එනවා කියලා මෙයාට නිරීක්ෂකයාට මේ වෙලාවේ දැනෙන ප්‍රවේගය වෙනස් වුණා. ඒ නිසා මෙයාට වඩා මෙයා වෙනස් වෙලා පේන්නේ. හරිද? ඒකට තමයි අපි අවසානයේ මේ පේන්නේ නැත්තම් පේන නෙමෙයි අතම ඇහෙන එක්කනම මෙන්න මේ සමීකරණයෙන් එනවා. හරි. ඒක හොඳටම තේරුණා කියලා හිතනවා. හරි. දැන් අපි තව අවස්ථාවක් බලමු. හරිද? දැන් අපි තව අවස්ථාවක් බලමු මෙන්න මෙහෙම. හරි. දැන් අපි බලමු දෙවෙනි අවස්ථාවක්. මේ අවස්ථාවේ මම ගත්තේ v වෙනස් වෙන එක්කෙනෙක්නේ. හරි. මම ගන්නම් දැන් ලැම්ඩා වෙනස් වෙන එක්කෙනෙක්ව. හරිද? මම ලැම්ඩා වෙනස් වෙන එක්කෙනෙක්ව ගන්නවා. හරි. ලැම්ඩා වෙනස් වෙන එක්කෙනෙක්ට හොඳම දේ තමයි ඇත්තටම මේ නිරීක්ෂකයා කියන්නේ ප්‍රභවය නිශ්චලව තියෙද්දී නිරීක්ෂකයා චලනය වෙනවා නම් ඇත්තටම ප්‍රවේගය තමයි වෙනස් වෙන්නේ. හරිද? එතකොට ප්‍රභවය චලනය වෙනවා නිරීක්ෂකයා නිශ්චලයි නම් තමයි ලැම්ඩා තරංගායමය වෙනස් වෙන්නේ. අපි එහෙම එක්කෙනෙක් ගමු. හරි. අපි ගමු දෙවෙනි අවස්ථාව විදිහට මම ගන්නම්. මෙහෙම. ප්‍රභවය මේ පැත්තට us කියලා ප්‍රවේගයෙන් යනවා. හරිද? හැබැයි නිරීක්ෂකයා නිශ්චලයි. හරිද? ප්‍රභවය යනවා us කියලා ප්‍රවේගයකින් හැබැයි නිරීක්ෂකයා නිශ්චලයි. හරි? එතකොට අපි පටන් ගමු. හරි. රූපේ දාගමුකෝ අපි. මේ විදිහට ඉන්නවා ප්‍රභවය. දැන් මේ වෙලාවේ මේ සයිරන් එකක් ගහපු කාර් එකක් කියලා හිතන්න. හරිද? ප්‍රභවය මේ පැත්තට us කියලා ප්‍රවේගයෙන් යනවා මේ වෙලාවේ. ප්‍රභවය මේ වෙලාවේ us කියලා ප්‍රවේගයෙන් යනවා. නිරීක්ෂකයා කියන එක මේ වෙලාවේ නිශ්චලයි. නිරීක්ෂකයා නිශ්චලයි. උගේ බිඳුවයි. හරිද? සිද්ධිය පැහැදිලි. දැන් එහෙනම් මෙයාගෙන් ධ්වනියක් නිකුත් කරනවා. හරි. හරිද? ඒ ධ්වනිය ප්‍රවේගය සුපුරුදු පරිදි f0. ඒතර මෙයාට ඇහෙනවා. ඒ ධ්වනිය මේ පැත්තට එනවා. ඒක ඇහෙනවා. හරි. දැන් ධ්වනියක් නේ මේ පැත්තට එන්නේ. මෙයාත් නිශ්චලයි. මෙයා නිශ්චලයි. ධ්වනියක් සාමාන්‍යයෙන් වාතයේදී ධ්වනිය කියන එකන එන්නේ වාතයේ ධ්වනි ප්‍රවේගය කියන එකන. අපි වාතයේ ධ්වනි ප්‍රවේගය කියන එකන තමයි මෙන්න මේ v ගෙන් ගත්තේ. හරිද? v කියලා ගත්තේ වාතයේ ධ්වනි ප්‍රවේගය. එතකොට ධ්වනිය කියන එකන උෂ්ණත්වයේ වෙනස් වෙන්නේ නැත්තම් උෂ්ණත්ව සහ ආර්ද්‍රතාවය වගේ දේවල් වෙනස් වෙන්නේ නැත්තම් ධ්වනිය කියන එකන වාතයේ ධ්වනි ප්‍රවේගය සාමාන්‍යයෙන් නියතය 330ක් 340ක් වගේ ගන්නවා ගණන් වලට අහුවෙලා ඇති. එහෙනම් මෙයා නිශ්චලයි නම් මෙයයි වාතයයි අතර සාපේක්ෂ චලිතයක් සාපේක්ෂ චලිතයක් තියෙනවා. එතකොට මෙයා නිශ්චලයි නම් මෙයයි මේ අතර සාපේක්ෂ චලිතයක් තියෙනවා. හැබැයි මේ පැත්තට v මෙයාට ඒ විදිහට පේනවා. ඒ කියන්නේ මං කියන කතාව මම ඉතින් තේරෙනවා වෙන්න ඇති. දැන් මේ වෙලාවේ මෙයාට සාපේක්ෂව මෙයා එනවා තමයි මෙයාට චලනයක් තියෙන. හැබැයි මෙයාට ප්‍රවේගයක් නැහැ. මෙයාට ප්‍රවේගයක් නැති හින්දා ඔරිජිනල් වාතයේ ධ්වනි ප්‍රවේගයෙන්ම තමයි මේ වෙලාවේ මෙයා මෙතෙන් දෙනවා දැනෙන්නේ. හරිද? මේ ධ්වනිය වාතයේ ධ්වනි ප්‍රවේගයෙන්ම එනවා කියලා තමයි මෙයාට දැනෙන්නේ. මොකද නිරීක්ෂකයාට මේ වෙලාවේ ප්‍රවේගයක් නැහැ. හැබැයි නිරීක්ෂකයයි ධ්වනියයි අතර දැන් චලිතයක් තියෙනවා. හැබැයි නිරීක්ෂකයට සාපේක්ෂව ධ්වනිය කියන එකන එයාගේ ප්‍රවේගයෙන්ම එනවා කියලා එයාට තේරෙනවා. මං හිතන්නේ කියන එක පැහැදිලි කියලා. හරිද? හරි. එතකොට හරි. ඔව් ඒ වැඩේ හරි. එතකොට මෙයාට v වෙනස් වෙලා ඇහෙන්නේ නැහැ. මොකද වාතයේ ධ්වනි ප්‍රවේගය කියන එකන නියතයක්. එයා v මෙයා නිශ්චලයි මේ වෙලාවේ ඒ හින්දා v වලින්ම මෙයාට මෙයාව ඇහෙනවා. ඒක එච්චර ගොඩක් කියන්න ඕනේ. ඒක තේරෙන්න තිසරලව. හරි. ඊට පස්සේ හැබැයි කතන්දරය කියන්නේ මෙතෙන්ට දැනෙන ප්‍රවේගය. මෙතෙන්ට දැනෙන ප්‍රවේගය. දැන් මේ us කියන නිරීක්ෂකයාට වාතය
වාතයේ ධ්වනි ප්‍රවේගයෙන් යනවා කියලා දැනෙයිද? හරි. අපි සාපේක්ෂ ප්‍රවේගයට බහැලවක බලමු. හරිද? හිතන්න සාපේක්ෂ ප්‍රවේගය තියෙනවා. A කියලා වස්තුවක් තියෙනවා මෙහාට V A කියලා ප්‍රවේගයෙන් යනවා. B කියලා වස්තුවක් A ළඟ තියෙනවා මෙහාට V B කියලා ප්‍රවේගයෙන් යනවා. හරිද? මේ වස්තුව B. එතකොට අපි Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය ගත්තොත් අපි සාපේක්ෂ ප්‍රවේගී කන්සෙප්ට් එකේදී කරන දෙයක් තමයි සාපේක්ෂ අපි සලකන එක්කනාව නිශ්චල කරනවා. එහෙනම් මෙයාට මේ පැත්තට VA එකක් දාලා මෙයා නිශ්චල කරද්දී පද්ධතිය ඉන්න මේ B ට AVA වෙනවා. එහෙනම් දැන් මේ වෙලාවේ Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය කියන එක කරන්නේ එයාගේ තිබ්බ ඔරිජිනල් VB එකෙන් අඩු වෙනවා VA කෙනෙක් කරා. හරිද? මේ වගේම සිද්ධියක් නේද මෙතන තියෙන්නේ. හරි? අපි A කියන එක්කනාව විදිහට ප්‍රභවය සැලකුවොත් එහෙනම් B නිකන් හරියට අපේ ධ්වනි තරංගය වගේ. A කියන එක්කනාව විදිහට ප්‍රභවය සැලකුවොත් B නිකන් හරියට අපේ ධ්වනි තරංගය වගේ. එහෙනම් මොකද වෙන්නේ? අපි සාමාන්‍යයෙන් කියන සාපේක්ෂ ප්‍රවේගයේදී එකම දිශාවට වස්තුන් දෙකක් ගමන් කරනවා නම් එක් වස්තුවකට සාපේක්ෂව අනිත් වස්තුවේ ප්‍රවේගය කියන එක්කනා ඒ වස්තු දෙකේ ප්‍රවේග අතර අන්තරයෙන් තමයි ලැබෙන්නේ කියලා. හරි? එහෙනම් ඒක අපි සරලව කියනවා. දැන් මම ඔයාලට මෙන්න මෙහෙම ඇඳලත් පෙන්නනවා. එහෙනම් මොකද වෙන්න ඕන? මේ සිද්ධියේ හැටියට මම මේක මකන්නම්. මේක මට ඉස්සරහට ඕනේ නැහැ. මේ සිද්ධියේ හැටියට මේ US කියන එක්කනට එහෙම නැත්නම් ප්‍රභව US නෙමෙයි සමාවෙන්න S source එක. ප්‍රභවයට වාතයේ ධ්වනි ප්‍රවේගය පේන්නේ V ගෙන් VS sorry US නේ. V ගෙන් US අඩු වුණාම එනාගේ ප්‍රභවයට සාපේක්ෂව වාතයේ නෙමෙයි sorry ප්‍රභවයට සාපේක්ෂව ධ්වනියේ ප්‍රවේගය වාතයේ ධ්වනි ප්‍රවේගයේ US අඩු වුණාම එන්නේ. සාපේක්ෂ ප්‍රවේගය කියන කන්සෙප්ට් එක ඒකයි මම කිව්වේ ධ්වනි සමාවෙන්න ඩොප්ලාචරණ ඉගෙන ගනිද්දී ඩොප්ලාචරණයේ කන්සෙප්ට් වගේම පට්ට වැදගත් කන්සෙප්ට් එකක් ඕන ඔය සාපේක්ෂ ප්‍රවේගය කියන එක න හරි. එහෙනම් දැන් බලන්න පටන් ගනිද්දිම ප්‍රවේගය වෙනස් වෙලා. එහෙනම් මම මෙතෙන්ට දැන් දැම්මොත් එහෙම v සමානයි f ලැම්ඩා පටන් ගනිද්දිම v වෙනස් වෙනවා. v ඊරණ us වෙනවා. f not එහෙමමයි. එහෙනම් v වෙනස් වුණ හින්දා පටන් ගනිද්දී v වෙනස් වෙන ලැම්ඩා මොකද වෙන්න ඕන? ලැම්ඩා අර කලින් තිබ්බ ලැම්ඩා නෝඩ් ගේ ඉන්න බෑ. ලැම්ඩා කලින් තිබ්බ ලැම්ඩා නෝඩ් ගේ ඉන්න බෑ. ලැම්ඩා නෝඩ් උනේ f නෝඩ් සහ v ට. හරි? F කියන එකන F නෝට් වෙලා V කියන එකන V වුණොත් තමයි ලැම්ඩා නෝට් උනේ. හැබැයි මෙතෙන්දී දැන් F නෝට් ගෙහෙම තියෙනවා සංඛ්‍යාත F නෝට් ගෙහෙම තියෙනවා. හැබැයි ප්‍රවේගය V නෙමෙයි V ට වඩා අඩු වෙලා තියෙනවා. ඒ හින්දා මොකද වෙන්නේ? ලැම්ඩාත් ලැම්ඩා ඩෑෂ් වගේ වෙනස් වෙනවා. ඕකේ මම ලැම්ඩා ඩෑෂ් යුක්ත කරගත්තොත් මට එනවා අවසානයේ V ඍණ US බෙදීම F නෝට් කියලා. ඔමන එන්නේ. හරි? මතන්න මොඩම් පේනවා පොඩි වැඩුණාද මන්ද එළිය වෙච්ච එක නෑ අවුලක් නෑ ෂේප් එකේ පේනවා. හරි F නෝට් පොඩි බල්බයක් කරලා තියෙනවා. දැන් F නෝට් විතරයි තියෙන්නේ. ඒකත් අවුලක් නෑ පේනවා. හරි එහෙමනම් හරි ඊට පස්සේ මම මෙතෙන්ටත් ඕක කතන්දරය දාගන්න. මෙතෙන්ට දාගන්න ආපහු V සමාන F ලැම්ඩා. මෙතෙන් V සමාන F ලැම්ඩා දාගත්තාම මෙතෙන්ට නිරීක්ෂකයාට V ගෙන් දැනෙනවා එයා එනවා කියලා. හැබැයි නිරීක්ෂකයාට දැනෙන සංඛ්‍යාතය මොකද වෙන්නේ? නිරීක්ෂකයාට දැනෙන සංඛ්‍යාතය මෙන්න මේ ලැම්ඩාගේ වෙනස් වීම නිසා නිශ්චයයට දැනෙන සංඛ්‍යාතය වෙනස් වෙනවා. මම f ඩෑෂ් කියලා ගන්නවා. ඒතර මෙතෙන්ට දැනෙන්නේ ලැම්ඩා නෝට් නෙමෙයි කලින් වගේ දැන් ලැම්ඩා ඩෑෂ් කියලා මම ගත්ත එක්කනාව. මොකද පටන් ගන්න තැනදීම තරංගයේ තරංග ආයාමය ඔරිජිනල් එක්කනට වඩා වෙනස් වෙලා පටන් ගන්න තැනදී. ඔරිජිනල් එක්කන ලැම්ඩා නෝට් නේ. ඔරිජිනල් එක්කන ලැම්ඩා නෝට්. එයාට වඩා පටන් ගනිද්දිම මූ වෙනස් වෙනවා මොන හේතුවක් හින්දාද? මෙන්න මේ ප්‍රභවයට තියෙන ප්‍රවේගයේ හින්දා. හරිද? එහෙනම් මෙයාට මේක දාගනිද්දී F වෙනස් වෙනවා F ඩෑෂ් විදිහට ලැම්ඩා ඩෑෂ් වෙනවා. හරි මේ සිද්ධ වෙච්ච වෙනස් වීම නිසා තමයි සංඛ්‍යාතය අපිට වෙනස් වෙලා ඇහෙන්නේ. හරිද? එතකොට මෙතනින් පිට කරද්දී අපි දැන් ලැම්ඩා ඩෑෂ් හොයාගත්තා. ඒ ලැම්ඩා ඩෑෂ් මෙතෙන් ආදේශ කරොත් එහෙම v සමානයි F ඩෑෂ් වැඩි කිරීම ලැම්ඩා ඩෑෂ් මම දාගන්නවා v ඍණ us යට F නෝට්. මම මේකෙන් F ඩෑෂ් යුක්ත කරගත්තොත් අවසානයේ F ඩෑෂ් යුක්ත කරගත්තොත් මට එනවා v යට v ඍණ us වතාවක් F නෝට් කියලා. හරිද? හරි. මං හිතන්නේ ඔයාලා ඉගෙනගෙන තියෙනවා හරි ක්ලාස් වල හරි ඒ තැන්වලදී ඔයා මේකත් කටපාඩමේ තියාගෙන ඇති සමහර කෙනෙක්. එහෙම නැත්නම් මේවා ඉගෙන ගත්ත මතකවත් නැතුව ඇති කාට හරි. එහෙම නැත්නම් මෙහෙමයක් ඉගෙන ගත්ත තමයි ඒ වුණාට මේ සමීකරණය මත තියන් ඉන්නම් අමාරුයි වගේ හිතනවා ඇති. හරි. මම කියන්නේ මම මේක මේ කොටු කරලා පෙන්නුවට මේ කොටු කරලා පෙන්නුවට මම කවදාවත් කියන්නේ මේ දෙක මතක තියාගන්න ඕන කියලා මේවා මේ සමීකරණය මෙහෙම වුණොත් මෙහෙමයි කියලා ජීවිතේට මතක තියාගෙන ඉන්න එපා.
මොකද සාපේක්ෂ චලිත ආකාර තියෙනවා. සාපේක්ෂ චලිත ආකාර තියෙනවා සෑහෙන ප්‍රමාණයක්. ඇයි මං කියන්නේ එහෙම කියන්නේ? අපේ ප්‍රධානියෝ දෙන්න අපේ වැඩේ ප්‍රධාන කැරක්ටර්ස් දෙක තමයි ප්‍රභවය සහ නිරීක්ෂකයා. වෙන්න පුළුවන් විදි මොනවද? ප්‍රභවයේ නිශ්චලව තියෙදි නිරීක්ෂකයා මෙහාට යන්න බලා. මං කලින් කිව්වා. ප්‍රභවයේ නිශ්චලව තියෙදි නිරීක්ෂකයා මේ පැත්තට යනවා වෙන්න පුළුවන්. නිරීක්ෂකයා නිශ්චලව තියෙදි ප්‍රභවය අර පැත්තට යනවා වෙන්න පුළුවන්. නිරීක්ෂකයා නිශ්චලව තියෙදි ප්‍රභවය මෙහාට යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රභවයයි නිරීක්ෂකයයි දෙන්නම එක පැත්තට යනවා වෙන්න පුළුවන්. ප්‍රභවයයි නිරීක්ෂකයයි දෙන්නම දෙපැත්තට යනවා වෙන්න පුළුවන්. ආකාර මං හිතන්නේ 6ක් විතර කියවුවා. ඔය 6ට දැන් මේ ඔය 6න් එක ආකාරයක් මේක ප්‍රභවය නිශ්චලයි නිරීක්ෂකයා මේ පැත්තට යනවා. මෙයා නිශ්චලයි මේ පැත්තට යනවා. ඔයකින් තව ආකාරයක් මේක මූ නිශ්චලයි නිරීක්ෂකයා නිශ්චලයි ප්‍රභවය මේ පැත්තට යනවා. තව ආකාර 4ක් තියෙනවා. ආකාර 6ක් තියෙනවා. ඒ 6ට එන සමීකරණ 6ක් මත තියාගන්න ඕනේ. සමීකරණ 6 මත තියාගද්දි මේ ආකාරයට මේකටද කියලා මත තියාගන්න ගියොත් එහෙම ඇත්තටම එහෙම මත තියාගන්න බෑ. මම දන්නේ නැහැ ඔයාලට කොහොමද කියලා මට නම් බෑ. මට නම් පිස්සුව දෙනවා. මම එහෙම මත තියාගන්න උනා නම් එහෙම මම ඒලෝ කරන ගන්නවත් මැස් කරන ගන්නවත් වෙන මොකක් හරි කරයි. හරිද? හැබැයි මම පස්සේ ගොඩාක් ගුරු හැම ගුරුවරයම මේක උගන්වනවා. හැබැයි ළමයින්ට අර මුලින් මෙන්න මේව ඔළුවට ගියපු හින්දා අරක මතක හිටින්නේ නැහැ. එහෙම නැත්නම් ඒක වෙලවයි පාවිච්චි කරන ටික මතක නැහැ. නිකන් අර කටපාඩම් කරන ගිරව් වගේ මේක කරන්න හදනවා. ඉවසන් ඉන්න ලස්සනම කතන්දරේ ඉස්සරහට එනවා. හරි? දැන් මේකත් කතා කරා. දැන් මම කතා කරා v වෙනස් වෙන එකක්. ඊට පස්සේ මම කතා කරා දැන් ලැම්ඩා වෙනස් වෙන එකක් පටන් ගනිද්දිම මෙතෙන්දි v වෙනස් වෙනවා මෙන්න මෙතෙන්දි v වෙනස් වෙන එක්කෙනෙක් කතා කරා ලැම්ඩා වෙනස් වෙන එක්කෙනෙක් කතා කරා දැන් එහෙනම් අපි දෙක වෙනස් වෙන එක්කෙනෙක් කතා කරමු නැත්නම් වැඩේ සාධාරණ නෑ වගේනේ හරි අපි දෙක වෙනස් වෙන එක්කෙනෙකුත් බලමු හරි මම මේ සමීකරණය මෙන්න මෙතනින් ලියලා තියන්න මෙන්න මේ ආපු සමීකරණය හරිද මේ සමීකරණය ආයෙ මොකීද කියලා ඔය කට්ටිය අයිඩිය ඔළුවේ තියන් ඉන්න v ධන u නෝට් යට v වතාවක් f නෝට් හරි මේ සමීකරණෙත් මම මෙහෙම තියාගන්නම් හරි ඊට පස්සේ මම ගන්නම් මෙහෙම දෙන්නම චලනය මම ගන්නම් දැන් මේ දෙන්න වෙනස් වෙන එක දෙන්න වෙනස් වෙන නම් අනිවාර්යෙන් දැන් දෙන්නම චලනය වෙන්න ඕනේ මොකද නිරීක්ෂකයා විතරක් චලනය වෙද්දී අපිට අපි ගාවට එන ප්‍රවේගය විතරයි වෙනස් වුනේ එතකොට අපේ ප්‍රභවය විතරක් චලනය වෙද්දී මෙන්න මේ අවස්ථාවේ ප්‍රභවය විතරක් චලනය වෙද්දී අපි ගාවට එද්දී ලැම්ඩා විතරයි වෙනස් වුනේ. දැන් එහෙනම් දෙන්නම චලනය වෙන්න එපා. දෙන්නම එකපාර චලනය වෙන අවස්ථාවක් ගැන අපි සලකන්න. දෙන්නම එක v සහ f ලැම්ඩා කියන දෙන්නම වෙනස් වෙන අවස්ථාවක් සලකන්න අපිට ප්‍රභවය නිරීක්ෂකයා කියන දෙන්නම චලනය වෙන්න ඕන. හරිද? මම ඒකෙත් අවස්ථා කීපයක් තියෙනවා. දෙන්න දෙපැත්තට යනවා වෙන්න පුළුවන්. දෙන්න එකතු වෙනවා වෙන්න පුළුවන්. හරි. ඒ හින්දා මම මේක ගන්නම්. ප්‍රභවය හා නිරීක්ෂකයා එකිනෙක මුහුණලා චලනය වෙන එක චලනය අවස්ථාවක්. හරි ප්‍රභවය හා නිරීක්ෂකයා එකිනෙක මුහුණලා චලනය වෙන අවස්ථාවක් තමයි මම මේ අවස්ථාවේ ගන්න. ප්‍රභවය හා නිරීක්ෂකයා දෙන්නම එකිනෙක මුහුණලා චලනය වෙනවා. එකිනෙක මුහුණලා කියන්නේ දන්නවනේ මේ මුහුණට මුහුණ චලනය වෙනවා. හරිද? ඔන්න හරි අපි ප්‍රභවයේ ඉන්නවා. ස්පීකරයක් විතරක් කොහොමද චලනය වෙන්නේ කියලා අහන්න එපා. මේ ස්පීකරයක් හයි කරපු වාහනයක්. හරිද? නිරීක්ෂක මහත්තයා ඉන්නවා. නිරීක්ෂක මහතා ඉන්නවා. හරිද? ඔන්න ප්‍රභවයේ මේ පැත්තට u source කියන්නේ කන source නෙවෙයි. ප්‍රභවය source එක මෙහාට u not. හරිනේ? u source u not. හරි. එතකොට මොකද වෙන්නේ? මෙයා මේ පැත්තට ඔන්න එවනම තරංගය එයාගේ ඔරිජිනල් සංඛ්‍යාතයේ f not. මෙයා මේ පැත්තට මෙයාට මෙතෙන්ට එනවා තරංගය හරිද එයා දැන් අපි දන්නවා වෙනස් වෙලා එන්නේ කියලා අපි යාව f dash කියලා දාගමු හරිද හරි දැන් සාමාන්‍යයෙන් වාතයේදී ධ්වනිය ගමන් කරන්නේ v කියන එක් ප්‍රවේගයෙන් හැබැයි දැන් මේ වෙලාවේ v ප්‍රවේගයෙන් මෙහාට නිරීක්ෂකයාගේ පැත්තට වාතයේ ධ්වනි ප්‍රවේගයේ v ප්‍රවේගයෙන් ධ්වනිය එනවා නිරීක්ෂකයා මේ පැත්තට u not කියලා ප්‍රවේගයෙන් යනවා તો නිරීක්ෂකයාට සාපේක්ෂව වාතයේ ධ්වනි ප්‍රවේගය නැත්නම් ධ්වනිය එන්නේ නිරීක්ෂකයට සාපේක්ෂව මෙන්න v ධන u not වෙනවා. මේ කතන්දරේ මම දැන් මුලින්ම පැහැදිලි කරා. හරිද? මෙතන මම සාපේක්ෂ අර්ථයේ සැලකුවේ කාගේද? ධ්වනි තරංගයේ සහ නිරීක්ෂකයාගේ. ඊට පස්සේ මෙතෙන්ට ආවොත් එහෙම. එතකොට මෙතෙන්දී දැන් කවුද ප්‍රවේගය පටන් ගන්නෙද්දී වෙනස් වෙලා. හරි. දැන් මෙතෙන්දී අපි දැන් මෙන්න මේ කතන්දරේදී කතා කරා වගේ විශේෂ දෙන්න මෙතන තියෙන්නේ. ධ්වනි තරංගයේ මෙහාට එනවා. හැබැයි ප්‍රභවයත් මේ පැත්තට එනවා ධ්වනි තරංගයේ ප්‍රභවයයි දෙන්නම එන හින්දා
ප්‍රභවයට සාපේක්ෂ ධ්වනී යනවා වගේ පේන්නේ. මොකෙන්ද කියලා අපි ගත්තේ? වීරින US ගෙන්. මේ කතන්දරේමයි මේ කමත මේ පැත්ත මතක් කරන්න මේ මෙන්න මෙතන තිබ්බ කතන්දරේමයි මෙතන තියෙන්නේ. එහෙනම් F නෝට් එහෙමම තිබ්බා. හැබැයි ප්‍රවේගය වෙනස් වුණා. වාදගණ ප්‍රවේගයෙන් ඒ හින්දා ලැම්ඩා කියන එක නා වෙනස් වෙනවා. ලැම්ඩා ඩෑෂ්. ඒතර මේ ලැම්ඩා ඩෑෂ් ගෙන් තමයි මෙතෙන්ටත් මෙයා දැනෙන්නේ. කතන්දරේ හරියට. දැන් එන්න මම මෙතන ලැම්ඩා ඩෑෂ් ලියාගත්තොත් එහෙම v සමානයි f ලැම්ඩා v කියන්නේ වීරින us කියලා ආවා f නෝට් ලැම්ඩා ඩෑෂ් මම මෙතන ලැම්ඩා ඩෑෂ් පාවිච්චි කරන්නේ කමන්නේ මේ ලැම්ඩා ඩෑෂ් මේ ලැම්ඩා ඩෑෂ් වෙනස්නේ මම එහෙනම් මෙයා ලැම්ඩා ඩබල් ඩෑෂ් කියලා ගන්නවා එතන ඒකත් පැටලෙනවා ලැම්ඩා නෝට් ලැම්ඩා ඩෑෂ් සහ ලැම්ඩා ඩබල් ඩෑෂ් කියලා තුන් දෙනෙක් තමයි අපි අවස්ථාව දුන්න ගත්තේ ලැම්ඩාලා හරි එතකොට මොකද වෙන්නේ දැන් මෙතරින් අවසානයේ මම ලැම්ඩා ඩෑෂ් යුක්ත කරගත්තොත් මට එනවා වීරින us යට f නෝට් කියලා මං හිතන්නේ පේනවා වීරින us යට f නෝට් අවුලක් නැහැ හරිද ඊට පස්සේ මම මෙතනින් මෙතන v සමානයි f ලැම්ඩා දාගන්නම්කෝ ඒක මං අර කලින් වගේම මේක මේ උඩට ගියන්නම් හරි පේන හින්දා ඒතකොට එතෙන් මං v සමානයි f ලැම්ඩා දාගත්තොත් එහෙම v එයාට දැනන v නෙමෙයි v දන u නෝට් හරි එයාට දැනන f ඩෑෂ් විදිහට වෙනස් වෙලා හැන්නේ ඒක තමයි ඩොප්ලාචරණ සංසිද්ධිය එයාට එන එක ලැම්ඩා ඩබල් ඩෑෂ් දැන් ලැම්ඩා ඩබල් ඩෑෂ් මම උක්ත කරගත්ත මෙතනින් v දන u නෝට් සමානයි f ඩෑෂ් වැඩි කිරීම ලැම්ඩා ඩබල් ඩෑෂ් වීරින us යට f නෝට් හරිනේ ඔය අවසානයේ f ඩෑෂ් එනවා කොහොමද v දන u නෝට් වීරින us වතාවක් f නෝට් කියලා අම්මරසිරි දැන් ඔන්න උඩට එහට කලින් එකේන කලින් අස්සද කියන යන්තම් ඔන්න එකක උඩට විතරයි එකතුවක් වුණේ දෙවෙනි එකේ යටට අඩුවක් වුණා දැන් තුන්වෙනි පාර කියා දුන්න එකේ උඩට යටට දෙකටම එකතු කරා හරිද ඔව් මම දන්නවා දැන් කට්ටියට හිතෙනවා මම මේ ඔක්කොම මෙහෙම මතක තියාගන්න ඕනේ දැන් තව දැන් මම තුනයි කතා කරේ තව තුනක් තියෙනවා තව තුනක් නෙමෙයි වෘත්තාකාර පතයක යද්දී ඩොප්ලාචරණය සිද්ධ වෙන්නේ කොහොමද කියලා ගොඩක් තියෙනවා මම මේ කතා කරන්නේ සරල රේඛීය මාර්ගයක එකින් එකක් එකම සරල රේඛීය මාර්ගයේ ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර තියෙන සාපේක්ෂ චලිතාකාර හයක් තියෙන්න පුළුවන් මේ හයට එතකොට මේ හයක් මත තියාගන්න ඕනේ පිස්සුව දෙනවා එහෙම නැහැ හරිද මම මේ කතා කරේ දොර ළමයි ඉන්නවා දැන් මම මේ තුනයි කතා කරේ මට ඒක තුනම කතා කරේ මම මේ කොහොමද මේක වෙන්නේ කියන සංසිද්ධිය මම තාම ඉන්නේ කොහොමද මේක වෙන්නේ කියන එක පැහැදිලි කරන්න මම තාම ඉන්නේ කොහොමද මේක වෙන්නේ කියන එක යටතේ මම කිව්වා එක්කෝ තරංගයේ ප්‍රවේගය වෙනස් වෙලා වෙන්න පුළුවන් ඒකට උදාහරණයක් මුලින්ම කරා එක්කෝ තරංගයේ තරංග ආයාමය වෙනස් වෙලා වෙන්න පුළුවන් ඒකට උදාහරණයක් කරා සහ තරංගයේ තරංග ආයාමයයි ප්‍රවේගය දෙකම එකපාර වෙනස් වෙලා වෙන්න පුළුවන් ඔන්න ඒකත් කරා හරිද සහ මේවා වෙන්න පුළුවන් තව දැන් මේ තුනකට ඒක ඒව කරන්න මම උදාහරණ තුනක් ගත්තා. හැබැයි සරල රේඛීය මාර්ගයක එකිනෙක මුහුණලා හරි එකිනෙක විරුද්ධව හරි ප්‍රභවයකුයි නිරීක්ෂකයෙකු අතර සාපේක්ෂතාවය ඇති තවත් තුනක් තියෙනවා. ඒතකොට ඒ තුන මත තියාගන්නත් ඕනේ. ඒතකොට වෘත්තාකාරම පතයක යද්දී වෘත්තාකාර පතයේ මැද ඉඳගෙන හරි එහෙම නැත්නම් පතයෙන් එළියේ ඉඳගෙන හරි කවුරු හරි නිරීක්ෂකයෙක් ඉන්නවා නම් ප්‍රභවයක් වෘත්තාකාර පතයක යද්දී නිරීක්ෂකයෙක් ඉන්නවා නම් ඒක. ඒකත් දැන් මම කියා දෙලා ඒක මත තියාගන්න ඕනේ. ඒ පස්සේ තව ආලෝකයේ ඩොප්ලාචරණය තියෙනවා හරි ආලෝකයේ ඩොප්ලාචරණය කියන කතන්දරයෙන් තමයි ඇත්තටම අපි විශ්වය ප්‍රසාරණය වෙනවා කියලා දැනගන්නේ හරි ඒක නම් පස්සේ කියා දෙන්නම් පස්සේ කියන්නේ මේකේ අන්තිමට කියා දෙන්නම් වෙනම එකක් විදිහට ලස්සන කතන්දරයකට එක කියා දෙන්නම් පොඩි ඉන්ටරෙස්ටිං පාර්ට් එකක් ඇඩ් කරලා ඉතින් මේ විශ්වය ප්‍රසාරණය වෙනවා කියලා දැනගත්තේ ආලෝකයේ ඩොප්ලාචරණය කියන කන්සෙප්ට් එකත් එක්ක සම්බන්ධ වෙච්ච දෙයකින් ඉතින් ඔය වගේ ගොඩක් තියෙනවා ඉතින් ඔය හැම එකම මත තියාගන්න ඕනද අපෝ නෑ හරිද දැන් තමයි ඔයාලා බලන් හිටුවත් කැලට එන්නේ දැන් මේ එකින් එකට මත තියාගෙන ඔළුවට ඔය හැම එකම දාගන්න මං කියන්නේ බයෝ කරන ළමයි කියලා තියෙන බයෝ ළමයා බයෝ දේවල් පාඩම් ගන්නත් ෆිසික්ස් උත් පාඩම් කරනවා ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එකේ පාඩම් කරන ඕන දේවල් තියෙනවා සමීකරණ මත තියාගන්න ඕනේ සමීකරණ පාඩම් කරන්න ඕනේ තියරි පාඩම් ගන්න ඕනේ හැබැයි මේක ඩොප්ලාචරණය කට පාඩම් ගන්න ඕන එකක් නම් නෙමෙයි ඩොප්ලාචරණය කියන්නේ හරි ලස්සන අවබෝධකින් යන්න තියෙන එකක් මම මේ ඩොප්ලාචරණය කියන්නේ මොකක්ද ඩොප්ලාචරණය වෙන්නේ කොහොමද ඩොප්ලාචරණය වෙන ආකාරවලදී අපිට කොහොමද සමීකරණ ගොඩනගන්නේ කියන දේවල් තුන කියා දුන්නේ මට එකපාරටම අර දැන් ඊළඟට කියා දෙන්න සමීකරණේ සරල සමීකරණේ දැම්ම ගණන් ටිකක් හැදුවා එහෙම ඉවර කරන්න තිබ්බා හැබැයි ඒක අර ඩොප්ලාචරණය කියන කන්සෙප්ට් එක නිකන් අර දන්නේ නැතුව ඒක දුන්නාම නිකන් ගණන් හදයි හැම ගානම හදයි හැබැයි
අයිඩියකලු වෙන ම දැම මේ අයිඩියක ටිකක් වෙලා අරගෙන අයිඩියක දුන්නේ දැන් ඊළඟ පාට්ටක විදිට අපි යනවා මොකේටද එක සමීකරණයයි ඕනම එකට මං එතකොට චලිතාකාර හයම වුණත් ලියලා පෙන්නන්නම් එක පාරින් සමීකරණ ගන්න මෙහෙම v සමාන f ලම්බ දාගෙන නාගෙන ගොඩක් දේවල් කරන්න ඕනේ එක පාරින් ගන්නවා මම මේ තුන දැනට තියාගෙන ඉන්න හරිද මේකයි සහ මේ ආව එක අවසානයේ ඒ තුන මට ඕන මොකද අර මං කියන සමීකරණයෙන් මේවා මේනවා කියලා ඔප්පු කරලා පෙන්නන්න ඕනේ ඒ හින්දා මම මේවා තියාගෙන හරි මම මේකත් ලියා ගන්නම්කෝ මේ ගණන් මම මේ කැලේ දැම්ම කන්නම් මේ ටික හරිද ඕ ලයිට් පොඩ්ඩක් එහෙම වුණා හරි හරිද එතකොට මට වන්දිනවා සමීකරණය f' සමානයි වීධන යනෝට් යට වීරණ us වැඩි කිරීම f නෝට් හරි ඕකත් මන් තියාගන්න හරි මේ අපි කතාව අවස්ථාව දුන්න මේ තුන මන් තියාගෙන ඉන්නේ අර තනි සමීකරණය මේවා ඉතාම ලේසියෙන් පට්ට ලේසියෙන් එන්න එක පෙන්වන්න හරිද හරි දැන් අපි යන් ඒ ලස්සන තනි සිංහල සමීකරණයට කියන්නේ සමීකරණේ සිංහලෙන් ඒක මම සිංහල කිව්වේ හරිද ඒ සමීකරණේ මේ ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන් ඉංග්‍රීසි මීඩියම් කරන ළමෙක් මේක බලනවා නම් සිංහල විතර නෙමෙයි වහන්න බා හරිද සරල සමීකරණයට හරි ඔඩ් එක මකා ගන්නකම් තප්පර දෙකක් දෙන්න හරි ඔන්න අපි ඔය ගත තුන් දෙනා මෙහෙම ඉන්නවා ඊට පස්සේ ඔන්න දැන් කතා කරන්න යන්නේ එක සමීකරණයයි හරිද මෙන්න මේ සමීකරණය මතක තියාගන්න සමීකරණය තමයි මේ වගේ යම් කිසි ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් අතර සාපේක්ෂ චලිතයක් ඇති විට ප්‍රභවයෙන් නිකුත් කරන මේ සමීකරණ මේ කියන්නේ මම අප ඩොප්ලාචරණයේ අර්ථ දැක්වීම කියන්නේ ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙකු අතර සාපේක්ෂ චලිතයක් ඇති විට ප්‍රභවයෙන් නිකුත් කරන ධ්වනියේ සත්‍ය සංඛ්‍යාතය නැත්නම් ඔරිජිනල් සංඛ්‍යාතය නිරීක්ෂකයාට වෙනස් වී ඇසීමේ සංසිද්ධියන කතන්දරේ හරිද එතකොට ඒ කතන්දරේදී අපිට ඇහෙන මෙන්න මේ ඕනම ආකාරයක සාපේක්ෂ චලිතයක් තියෙද්දි මේක අදාළ වෙනවා මේක always හරි මේක එතකොට අපිට අන්න එහෙම වෙනස් වෙලා ඇහෙන සංඛ්‍යාතය අපිට ගන්න පුළුවන් එයා f' කියලා අපි මෙච්චර වෙලා ගත්තේ ඒ වෙනස් වෙන සංඛ්‍යාතය ගන්න පුළුවන් අපිට කොහොමද දන්නවද හරි ඒ වෙනස් වෙන සංඛ්‍යාතය අපිට ගන්න පුළුවන් හයි ලස්සනට නිරීක්ෂකයාට සාපේක්ෂව ධ්වනි ප්‍රවේගය උඩ එන්නේ නිරීක්ෂකයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය කෙනෙක්කනා බෙදනවා ප්‍රභවයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගයෙන් ඉරවාසයක වැඩි කරනවා සත්‍ය සංඛ්‍යාතය මෙන්න මේ සමීකරණයෙන් පුළුවන් ඕනමාකාර සාපේක්ෂ චලිතාකාරයක් තියෙද්දි ඕනමාකාරයක සාපේක්ෂ චලිතයක් තියෙද්දි ප්‍රභවයෙන් නිකුත් කරන එකනා නිරීක්ෂකයට ඇහිල්ලා වෙනස් වෙලා ඇහෙන සංඛ්‍යාත f' කියන එකනාව හොයන්න. හරි. හයි ලස්සන තනි සමීකරණයක්. මේක විතරයි මතක තියාගන්න ඕන. මම දැන් මේක පාවිච්චි කරලා ඔය කට්ටියට අරවා හරි ලේසියෙන් එනවා කියලා ඔප්පු කරලා පෙන්නනවා. හරිද? ඔන්න කතන්දරේ. මුලින් පටන් ගමපු මුලින්ම ගත්තේ මේකනේ. මගේ පිළිවෙල මේ උඩයට මාරුනාට මම මුලින්ම ගත්තේ මෙන්න මේක. මම දෙවෙනිට ගත්තේ මේක. මම තුන්වෙනි ගත්තේ මේක. හරි. මේක කට්ටියට මතක නැත්තම් මම මුලින්ම ගත්තේ මොකද්ද? මම මුලින්ම ගත්තේ මම දැන් ලියලා ඉන්නේ. දැන් පොඩ්ඩක් කම්මැලි ලියන්න. මම මුලින්ම ගත්තේ මම පළවෙනි අවස්ථාව විදිහට ගත්තේ නිරීක්ෂකයා නිශ්චලයි. සෝරි වැරදුනා. ප්‍රභවය නිශ්චලයි. US එක්කෙනෙක් නැහැ. US එක්කෙනෙක් නැහැ. නිරීක්ෂකයා මේ පැත්තට u නෝට් කියලා ප්‍රවේගයෙන් u observer u කියලා ප්‍රවේගයෙන් එනවා. ඕක තමයි මම පළවෙනිම ගත්තේ. ඒ ගත්ත එකට අදාළ සමීකරණය තමයි මේ යට තියෙන්නේ. හරිද? දැන් බලමු මම මේ සමීකරණය මේක දාගත්තාම මේකම වෙනවද කියලා. හරිද? හරි. දැන් උන් කතන්දරේ හරි. ඔන්න ධ්වනිය මෙයා පිට කරනවා f නෝට් ගෙන් v ගෙන්. හරිද? වාතය දෙන ප්‍රවේගය මොකද මෙයා නිශ්චලයි ඉන්න මෙයා v කතන්දරේ වැඩකුත් නැහැ. මෙතෙන් දෙද්දින v මම ලියන්නෙත් නැහැ. මොකද මට ඒව දාගෙන අර මං කලින් මේක හැදුවේ වෙන දිග ගමනක් ගිහිල්ලා එච්චර ඕනේ නැහැ. හරි. ඒතර මෙතෙන් දැනෙද්දි මෙයාට දැනෙන එක්කනා කොච්චරද? මෙයාට දැනෙන එක්කනා
F ඩෑෂ් කියලා මං ගත්තේ. හරිද? මෙතන දැනෙන එක්කන F ඩෑෂ් කියලා මං ගත්තේ. එතකොට ඔන්න කතන්දරේ හරි. දැන් එහෙනම් සාපේක්ෂ ප්‍රවේගය. ඔන්න දැන් අපි මේ සමීකරණයෙන් එකපාරින් මේක නේද බලමු. මෙයාට දැනෙන F ඩෑෂ් කියන එකන F ඩෑෂ් කියන එකන සමානයි නිරීක්ෂකයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය. නිරීක්ෂකයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය දැන් බලන්න. ධ්වනිය කියන එකන මේ පැත්තට v වලින් එනවා. ධ්වනිය කියන එකන මේ පැත්තට v වලින් එනවා. නිරීක්ෂකයා මේ පැත්තට u නෝට් වලින් යනවා. එහෙනම් ධ්වනිය සහ නිරීක්ෂකයා අතර මුහුණට මුහුණලා චලිතයක් තියෙනවා. එහෙනම් මේ වගේ කෙනෙක්ගේ මේ දෙන්නගේ ප්‍රවේගය එකතු වෙලා තමයි එක්කෙනාට සාපේක්ෂව අනිත් එක්කෙනාගේ ප්‍රවේගය එන්නේ. දැන් කියලා ඉවරයි. එහෙනම් මට පුළුවන් නිරීක්ෂකයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය කියන එක කරගන්න. ධ්වනි ප්‍රවේගයට එකතු වෙන්න ඕන u නෝට් කියන එක. ඊට පස්සේ ප්‍රභවයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය. ප්‍රභවය නිශ්චලයි. ප්‍රභවය නිශ්චලයි කියන්නේ ධ්වනිය කියන එකන v කියලා වාතය දෙන ප්‍රවේගයෙන් යනවා. ප්‍රභවය නිශ්චල හින්දා අඩුවීමක් එකතුවීමක් වෙන්නේ නැහැ. ලස්සනට ප්‍රභවයට සාපේක්ෂව ධ්වනිය වාතය ධ්වනි ප්‍රවේගයෙන් යනවා වගේ පේනවා. වතාවක් f නෝට්. අනේ බලන්නකෝ. හරි ලස්සනට අර මං එක කියලා දාලා තියෙන සමීකරණය ඊටාම කුඩා මොහොතකින් ආව නේද? මේ එක මේ එකට ආවා. බලන්න. ඔන්න ඔච්චරයි. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා මේක ඉන්නවනම් දැන් ඔන්න ඔයාලට මැජික් එක ඇවිල්ලා තියෙන මැජික් එකක් නෙමෙයි යන්නේ. හරි මේක. ඒක හරි සරල ලොජික් එකක්. මැජික් එකක් නෙමෙයි ලොජික් එකක්. හරි සරලයි. හරි. අපි මේ අවස්ථාවත් බලමු. එක අවස්ථාවක් විතර කොප්පු කරලා හරියන්නේ නැහැ නේ. අපි ඊළඟ අවස්ථාවත් බලමු. හරිද? බලන්න. දෙවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාවේ මොකද උනේ? දෙවෙනි අවස්ථාවේ කටියට මතක නම් නිරීක්ෂකයා නිශ්චලව හිටියේ. නිරීක්ෂකයා නිශ්චලව හිටියේ. මූ නිශ්චලයි. ඌ කෙනෙක් නැහැ. හැබැයි ප්‍රභවය මේ වෙලාවේ චලනය වුණා මේ පැත්තට us කියලා ප්‍රවේගයකින්. ප්‍රභවය චලනය වුණා. හරිද? එතකොට මෙයා මෙතනින් නිකුත් කරනවා කවුද? මෙයා මෙතනින් f නෝට් සංඛ්‍යාතයකින් f නෝට් පේනවද මන්දා? ඔව් අවුලන්නේ f නෝට් සංඛ්‍යාතයකින් මේ වෙලාවේ මෙයා නිකුත් කරනවා ධ්වනිය නිකුත් කරන ධ්වනිය නිකුත් කරනවා. මෙයා මේ පැත්තට us ප්‍රවේගයෙන් චලනය වෙනවා. මෙයා නිශ්චලයි. නිරීක්ෂකයා අහිංසකයා නිශ්චලයි. දැන් එහෙනම් ඔන්න එනවා කතන්දරේට. ඔන්නාව f ඩෑෂ්. හරි. අපේ නිරීක්ෂකයාට වෙනස් වෙලා ඇහෙන ධ්වනියේ සංඛ්‍යාවයි තමයි අපි f ඩෑෂ් එකට ගන්නෙ. එයා සමානයි. හරි. දැන් ඔන්න ඒ කතන්දරේට අප වෙනවා. මොකද තියෙන කතන්දරේ? නිරීක්ෂකයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය. දැන් මොකද වෙලා තියෙන්නේ? නිරීක්ෂකයා නිශ්චලයි. ධ්වනිය වාතය ධ්වනි ප්‍රවේගයෙන් මෙතෙන්ට එනවා. නිරීක්ෂකයා නිශ්චලයි. ධ්වනිය වාතය ධ්වනි ප්‍රවේගයෙන් එන්නේ. එහෙනම් නිරීක්ෂකයා නිශ්චලයි නම් ආය එකතු අඩු වීම මුකුත් වෙන්නේ නැහැ. නිරීක්ෂකයාට වාතය ධ්වනි ප්‍රවේගය වාතය ධ්වනි ප්‍රවේගයෙන්ම මේ තරංගය එනවා කියලා දැනනවා. අනේ අහිංසකයා v. හරිද? හැබැයි මූ කවුද? ප්‍රභවය. ප්‍රභවයට සාපේක්ෂ ධ්වනි ප්‍රවේගය මොකද වෙන්නේ? ධ්වනිය මේ පැත්තට මේ පැත්තට හරි. ධ්වනිය මේ පැත්තට v කියලා ප්‍රවේගයෙන් යනවා මුට පේනවා. මුට පේන්නේ සමා වෙන්න. ධ්වනිය මේ පැත්තට v කියලා ප්‍රවේගයෙන් යනවා. හැබැයි ප්‍රභවය මේ පැත්තට us ප්‍රවේගයෙන් යන හින්දා ප්‍රභවයට සාපේක්ෂ ධ්වනිය යනවා කියලා පේන්නේ. මං කිව්වා එකම පැත්තට යනවා නම් සාපේක්ෂ ප්‍රවේගය අපි ගන්න එක්කෙනෙකුට සාපේක්ෂව අනිත් එක්කෙනාගේ ප්‍රවේගය ඒ දෙන්නගේ අන්තරය. එහෙනම් මුට පේන්නේ මූ v ගෙන් යනවා වගේ නෙමෙයි v රෙන us ගෙන් යනවා වගේ. අනේ ලස්සන වැඩේ බලන්නකෝ මේ. f නෝට්. මෙන්න මේ දෙවනියට ගත් එක්කෙන එහෙම් පිටින් මාපු ඇවිල්ලා නේද? අර හෙනට v සමාන f ලැන්න සමීකරණ දාගෙන සමීකරණ දෙකක් අරගෙන එකකින් අනිකට ආදේශ කරගෙන පොඩ්ඩක් තටමලා වගේ ගත්ත සමීකරණය මෙහෙම කරද්දි හරි එතකොට ඒ කරේ නෑනේ මෙහෙම කරද්දි මෙතෙන්ට ඇවිල්ලා හරිම සරලයි හරිද තුන්වෙනි අවස්ථාවක් ගන්න තුන්වෙනි එකක් ගමු තුන්වෙනි එක ටිකක් උඩින් තමයි ලියන්න වෙන්නේ තුන්වෙනි එකක් දාමු හරි තුන්වෙනි අවස්ථාවේ මොකද උනේ තුන්වෙනි අවස්ථාවේ උනේ දෙන්නමනේ දෙන්නම එක්කෙනෙක්ට මුහුණලා අනිත් එක්ක නම් දෙන්නම මෙහෙම ගමන් කරනවා. මෙයා u නෝඩ් ගෙන් ගමන් කරනවා. මෙයා මේ පැත්තට us ගෙන් ගමන් කරනවා. ඕකනේ තුන්වෙනි අවස්ථාව විතර ගත්තේ. හරි? ඕක තමයි තුන්වෙනි අවස්ථාව විතර ගත්තේ. u නෝඩ් චුට්ටක් පේන්නේ නැහැ. මම මේ පැත්තෙන් අඳින්නම්. u නෝඩ් ප්‍රවේගයෙන් මෙයා යනවා. හරි? මම හිතන්නේ පේනවා ඇති. එතන පොඩි අර බල්බයක් අටලා තියෙනවා. හරි. දැන් වැඩේ ෂේප්. ඕකේ. දැන් එහෙනම් බලමු. දැන් මූ ගත්තොත් එහෙම මූ මොකද කරන්නේ මෙයා f නෝඩ් ගෙන් මෙහාට එවෙනවා මෙයාට ඇහෙන්නේ f ඩෑෂ් දැන් මෙහෙමයි මේ අවස්ථාව තුනේ f ඩෑෂ්ලා
ගේ අගයන්තුර තුනක් මං F' ගත්තර මංගේ ගත්තේ F' කියන එකන පොදු එකනෙ එයාගේ අර්ථය තම F' කියන එකනගේ අර්ථය විදිරම මෙතට ගත්තේ අර මුල් සංඛ්‍යාතයට වඩා නිරීක්ෂකයාට වෙනස් වෙලා හෙන ඒ සංඛ්‍යාතය ගෙනෙක් කළ හරිද එහින්ද මේ පටලගන්න පෑ මෙතෙන්ට මෙයාගේ අගය වැලියස් මේට වැලියස් දාලමයකොරොත්තෙම මෙයා තුන් දෙෙන තැන් තුනක අගයන් තුනක් හරි එක පටලගන්න පාය මට තුන්දෙනෙක් දාන්න බැරුණ F' කියන එක තේරුම දිරම දැන් F නෝට් කෙනෙ තේරුම ගත්තම ඒ ප්‍රභවය නිකුත් කන සත්‍ය සංඛ්‍යාත F' කියනක තේරුමක් විතර මංගත්තේ අරබ සම යුට දනවාගේ කෙටිවර්ග ද යු කියනක තේරුම ආරමක ප්‍රවේග වේ කෙනෙක ප්‍රවේග අවසාර ප්‍රවේගගේ වගේ තේරුමක් විතරයි නැතු මේක අගයන් එක්ක හිතන් දෙපාමතන F' අවස්ථා තුනේ අගයන් දුනක් කෙන්නේ වනෝට් USF නෝට් සමානුනත් අවස්ථා තුනේ F' අගයන් තුනක් කෙන්නේ අගයන් මත මේක හිතන්නවා මේක මේ පොදු සංකේතයක් විදිරි තන්න එකමට කලින් කියන්න බැරුණ හරි එනම් මෙතන F' කියන මෙයාට වෙනස් වෙලා හෙනෙක්කන F නෝට් කියන මෙයා දෙන ඔරිජිනල් එක්කන දැන් ආපු මේ සමීකරණය මේ සමීකරණ F' සමානයි හරි ඉගැන මෙයාට මේ වෙලා ඇහෙන්න සංඛ්‍යාත සත්‍ය සංඛ්‍යාතයට වඩා වෙනස් වෙලා මේ වෙලාවේ ඇහෙන සංඛ්‍යාතය හරි එයා සමානයි මොකක්ද ආයෙත් අරකතන්දරේ නිරීක්ෂයකට සාපේක්ෂ ධනි ප්‍රවේගය හරි නිරීක්ෂයකට සාපේක්ෂ ධනි ප්‍රවේගය මොකද වෙන්නේ දැන් ධනිය කෙනෙක් කන මේ පැත්තර මදල තින රූප බෝඩ් කිව්ඩ වැරි නේද පේනවනේද අරියන්තම් පේනවා හරි නිරීක්ෂකයාට සාපේක්ෂව ධනි ප්‍රවේගය මොකද වෙන්නේ දැන් ගොඩා කියන්න උන්නේ ධනිය මේ පැත්තරෙනවා වාතය ධනි ප්‍රවේගය වීගෙන් නිරීක්ෂකයා මේ පැත්තට යනවා එයාගේ ප්‍රවේග U නෝට් ගෙන් තොරේ දෙන්න එකතු වෙනවා හරිද එනම් වී ධන U නෝට් ඊට පස්සේ ප්‍රභවයට සාපේක්ෂ ධනි ප්‍රවේගය හරි අපි මෙන්න මේ කතාව කතා කරපු එක්කනම තමයි මොකද වෙන්නේ ප්‍රභවය මේ පැත්තට යනවා US ගෙන් වාතය ධනි ප්‍රවේගය යන්නේ මේ පැත්තට V ගෙන් එනම් ඒ දෙන්න අතර සාපේක්ෂ ප්‍රවේගය වීරින US දැන් ක්‍රේට් හිතෙන්න පුළුවන් ඇයි V ගෙන් අඩු කරේ US වෙන V දාන්න බැරිද කියලා බෑනේ සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකලි හිතන්නකෝ වාතය ධනි ප්‍රවේගය කියන්නේ තප්පයට මීටර් 330ක් 340ක් විතර එතකොට තප්පයට මීටර් 340ක් වඩා යන්නේ සාමාන්‍යයෙන් කෆීර් එහෙම නැත්නම් අර මදේට කියන්නේ එහෙම වඩා කියනන අපි දන්නවා මේ ඉගෙනගෙන තියෙනවා නම් දන්නවා සොනික් ගිගුණ ගන්න සොනික් බූම්යක් කියලා කියනවා එහෙම වෙන්න නම් වාතය ධනි ප්‍රවේගය ඉක්මනට යන්න ඕනේ එහෙම යන්නේ සාමාන්‍යයෙන් මොනවද කෆීර් වගේ විතරනේ අපි මේ කතා කරන්නේ සාමාන්‍ය මිනිස්සු සහ සාමාන්‍ය වාහන ඒ හින්දා කාට හරි මේ ඉතුරු නම් ඔන්න ඒකට හේතුව හිතුරක වැරද්දක් නැහැ රට එකට හේතුව මෙන්න මේක වීරණ US කියලා හැම වෙලේම පාවිච්චි කරන US වෙන වී දාන්නත වීරණ US කියලා අපි හැම වෙලේම පාවිච්චි කරන්නේ හැම වෙලේම සාමාන්‍ය ප්‍රායෝගික පද්ධතියක හැම වෙලේම B කෙනෙක් නම් විශාල US ට වඩා හරි කතාවක් F නෝට් අනේ බලන්නකෝ ඉතින් මෙයා එහෙම ගෙඩිය පිටින් මෙතෙන්ට ඇවිල්ලා ඔන්න කතන්දරේ දැන් එහෙනම් දැන් ඔයා කට්ටියට ඔලුවට යන්න ඕන මොකද්ද මේ එක සාපේක්ෂ ප්‍රවේග සංසිද්ධි එකින් එකට සරල රේඛීය මාර්ගයක ගමන් කරන ප්‍රභවයක් සහ නිරීක්ෂකයෙක් නම් සාපේක්ෂ ප්‍රවේගය සාපේක්ෂ චලිතාකාර 6ක් තියෙනවා. ඒ 6ට වෙන වෙනම මතක තියාගෙන ඉන්නවත් ඒවා හැම කඩපාඩම් කරගෙන ඉන්නවත් ඕනි නැහැ. හරිද? අවසානයේ වචනයක් කියන අවසාන වශයෙන් මේක සාරාංශ කරොත් එහෙම දැන් මම හිතන්නේ මේ ටික ඔක්කොම ඔයාලට තේරෙනවා ඇති. ලියා ගන්න එකේ කියනවා ලියා ගන්න වීඩියෝ එක පෝස්ට් කරලා ලියා ගන්න පුළුවන් මම කරනවා. අවසානයේට මට ලස්සනටක් කරන මම මේ ඔක්කොම මකනවා. අන්තිමේට මම මේ ඔක්කොම මකලා හරිද? අන්තිමේ මම මේ ඔක්කොම මකලා ඩොප්ලාචරණය සමානයි. නැත්නම් ඩොප්ලාචරණය කියන එක්කනාගේ ඔය තියෙන ගැඹුරු දේවල් එහෙම නැත්නම් ගැඹුරු දේවල් කියලා ඔයාලා හිතන දේවල්. හරි මෙච්චර කාලයක් එහෙම හිතන් හිටියනම් දැන් තේරෙනවා මොකක්ද ඒක ඩොප්ලාචරණය කියන්නේ මෙච්චර මේ එක සමීකරණයක්ද ඩොප්ලාචරණය කියන්නේ කියලා. අච්චර පිටු සාමාන්‍ය මේ ඔක්කොම ගන්නද්දි අර ආකාර 6 මත ගන්නනවා සාමාන්‍ය පිටු 6 7ක් පිරෙනවනේ. ඔක්කොම සමීකරණ දාන් යද්දි ඒ ඔක්කොම කැටි කරලා ගත්තාම ඩොප්ලාචරණය සමානයි මේකට. හරි ඔක්කොම කැටි කරලා ගත්තාම ඩොප්ලාචරණය සමානයි මේකට. ඉවරයි ඩොප්ලාචරණය කියන්නේ මෙච්චරයිද? ඔව් ඩොප්ලාචරණය කිව්වහම වචනේ පරිසමාප්තාර්ථය නෙමෙයි. ඩොප්ලාචරණය කියන එක උපරිම සාරාංශ කරලා ෂෝට් නෝට් එකකට ගන්න කිව්වොත් එහෙම ඩොප්ලාචරණය කියන්නේ මෙන්න මෙච්චරයි වගේ තමයි. හරි දැන් මම ඉතින් තේරෙන්න ඇති. ඉතින් ඩොප්ලාචරණය ඕනම එක්කෙනෙක් මේකෙන් කරන්න පුළුවන්. දැන් මම හිතනවා හැමෝටම තේරෙන්නේ නැති කියලා. ඉතින්
අවසානශයෙන් ගතතේ මද කරපු දේගත්තේ මොකද ඩුප්ලාචරණය කියන කියලා කිව්වා ඩුප්ලාචරණය අර්දැක්කීමක් තිකක් දුන්න ඩුප්ලාචරණය කියන එක්කන වෙන්නේ හේතුව අරබං වීසමනය ෆිලම් ඩාර්ගෙන මෙම කරේ ඩුප්ලාචරණය වෙන්න අයි කියලා කිව්වා ගොඩක් සමට ඩුප්ලාචන වෙන්න කියලා දන්නතු ඇති සමාතක ගන්න ඩුප්ලාචන කියන මේකයි ඩුප්ලාචන සමීකරටික මේකයි කියන නිකම් දෙන වෙන්න පුළුව කාටත් බයිනවන මේ යන හිමිතන්නවා මගේන්න හැ වෙන වෙන්න පුළුවන් එහෙම දුන්නත් ඇති අවසානයේ මේක දෙනවනම් ළමයි මේක අවබෝධ කරගන්න වෙන්න පුළුව හැයි බහුතරයක් ළමයි ඒ අවබෝධ කරගන්න නෑ මගේ අදකින් වල හැටියට දෙකයි මම මේ පාට එක් කරේ ඉතිං විසිහය එලවෙල්ලමයි තම මේ ගොඩක්ම බලන ඇත්තේ විසිහතේ කට්ටියට තාමය කරන්න හැ සහ පස්ස කාලක මේක විසිහත වෙන්න පුළන් විසිට වෙන්න පුළුවන් නිදස්තිස් පහවෙන්න පුළුවන් කරු හරි බලන්න වෙන්න පුළුවන් ඉතින් උදවක් විදිර මේ වැඩි කරන්නේ මේ වැඩි නවත්තන්න දිකරම කරන්නවා මේ විඩියක බලන්න ඉරස්සේ දොප්ලාචරණය MCQ ටිකක් සාකච්ඡා කරන පාස් පේපසල හොඳ ලස්සර MCQ තියෙන ප්‍රස්ථාරත් එක්කම ඉතිං ඒවා වගේ ප්‍රාරච්ඡා කරනවා ඊට අමතර මං වෙන වීඩියෝ ගේන්නම් වෘතාකාර පතයක වෘතාකාර පත සම්බන්ධ සාමාන්‍යෙන් උප්‍රාචරණය ඇහිලා තියෙනවා විභාගේදී 3-4 පාරක්. ඉතින් මම ඒ ඔක්කොම සරල කරලා කියන්නේ පොදු කෙනෙක් විදිහට ඒක දෙන්නම්. ඊට පස්සේ ආලෝකයේ ඩොප්ලාචරණය ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ඒවා මම බලමු. ඒවා සමහරවිට පාස් පේපර් වල ප්‍රශ්න MCQ සහ essay ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා ලස්සන MCQ ලස්සන MCQ ඇවිල්ලා තියෙනවා ඩොප්ලාචරණය. MCQ සහ essay ප්‍රශ්න කතා කරද්දි කරන්නම්. බලම එක වෙන වීඩිயோක් විදිහට හරි දාන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ MCQ ගණන් කීපයක් හතර වීඩියෝ එක එනවා. ඊට පස්සේ essay ගණන් හතර වීඩියෝ එක එනවා. ඉතින් අනිවාර්යෙන් ඒ දෙකත් බලන්න. මොකද මේක විතරක් බලලා දැන් මම හිතනවා ඔකට ලොකු අයිඩියා එකක් ගියා කියලා මම විශ්වාස කරනවා. හැබැයි මේ අයිඩියා එක විතරක් අරගෙන ඉන්න එපා. ගණන් ටිකක් හදලා ප්‍රැක්ටිස් වෙන්න. ඒ ගණන් හදලා ප්‍රැක්ටිස් වෙන එකේදී පුළුවන් නම් දැන් මේක කියලා දුන්නාට පස්සේ ඔය කට්ටිය ගාව පාස් පේපර්ස් MCQ වෙනම වෙන් කරපොත් ඇතිනේ. මම නම් කියන නැතුව ඉන්නම්. විවිධ ප්‍රකාශන දෙපාර්තමේන්තුවලින් ගහනවා. ඉතින් ඒ වගේ බලලා ට්‍රයි කරලා බලන්න පුළුවන්. එක පාල පළවෙනි පාල ට්‍රයි කරලා දෙනවා වෙන්න පුළුවන්. එතකොට අවුල් තැන් තියෙන්න පුළුවන්. සමහරවිට මම හැම එකම සාකච්ඡා කරන්න තියෙන පුළුවන්. හැබැයි මම හොඳ ගණන් කියලා හිතන ගණන් කීපයක් සාකච්ඡා කරනවා. එසේ කරනුත් එක්කම. ඒ ටික බලලා සෙට් වෙන්න පුළුවන්. එහෙනම් හැමෝටම හොඳට ඒ ලෙවල් ලියන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අවසාන වශයෙන් ආයෙත් කියන්න තියෙන්නේ උප්ලාචනය කියන්නේ මෙච්චරයි. හරි. උප්ලාචනය කියන්නේ මෙච්චරයි කියලා එකපාරට මේක විතර කැල්ල දැක්කොත් එහෙම මට කවුරු බයින්න පුළුවන්. මම මේකේ සම්පූර්ණයෙන්ම උඩින් පහළට ඩොප්ලාචනය කියන්නේ මොකද තැන ඉඳන් ඩොප්ලාචනය වෙන්නේ කොහොමද තැන ඉඳන් ඩොප්ලාචනය මේ සමීකරණය මෙතෙන්ට එන්න කලින් කොහොමද ගොඩනැගුණේ කියන තැන ඉඳන් ඔක්කොම සාකච්ඡා කරලා තියෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු හැමෝටම ජය වේවා.